ඒතර මේ අයවැය දිහා බලන්නේ මට මොනවද ලැබෙන්නේ? අද රාජ්‍ය සේවකයාට වැඩිපුර දීමනාවක් ගෙවන්න හරි පඩි වැඩි කරන්න පුළුවන් වෙන්නේ රාජ්‍ය ආදායම වැඩි වෙනවා නම්. ඒතර මේ අයවැය රාජ්‍ය ආදායම් වැඩි වෙන අයවැයක්ද කියලා නෙමෙයි එතුමා බලන්නේ. රාජ්‍ය ආදායම් වැඩි වුණත් අඩු වුණත් අපිට මොනවා හරි තියෙනවා නම් ඒක හොඳ අයවැයක් කියලා කියනවා. මහජනයා බලනවා මට මේ ජනතාවාදී අයවැයක් කියලා ওই විපක්ෂයේ මහත්තුරු පවා කියන්නේ ජනතාවට මොනවා හරි සහන තියෙනවා නම්. ඒක නිසා අපි කොච්චර හෙට කතා කරුවත් අරක දීලා නැහැ මේක දීලා නැහැයි කියලා වෙලා කවුරුත් ඇවිල්ලා මෙතන කරන්න කෙනෙක් නැහැ. මේ රටේ ඉන්න මේ නිලධාරීන් හුඟක් ප්‍රශ්නේ තියෙන්නේ දේශපාලකයා ගාවට අරන් යන්නේ ඉස්සල්ලාම අපිට බෑ. අපිට ඉන්න ප්‍රමාණය මදි. අපිට තව මිනිස්සු ඕන. අපිට තව නිලධාරියෝ ඕන. අපිට තව අපේ ඔෆිස් වැඩි කරගන්න ඕන. අපිට උසස් වීම් දෙන්න ඕන. ඔය කතන්දර තමයි අරගෙන යන්නේ. දේශපාලකයාට. එහෙම නැතුව මේ අහවල් වැඩේ කරන්න අපි ඉදිරිපත් වෙලා ඉන්නම් අහවල් වැඩේ අපි ඉදිරිපත් වෙලා ඉන්නම් කියලා කියන්නේ නැහැ. අයිබෝන් සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා ඔබට. ඔබ එක්වන්නේ නින්නද සජීවී සංවාදයේ සමග රංගිරි ශ්‍රී ලංකා රූපවාහිනියේ සති අග දේශපාලන හමුව බොහෝ දෙනෙක් බලාගෙන ඉන්නවා අපි ඔබව මේ විදිහට මුණ ගැහෙනතුරු. හිතතුනි ජීවිතේ අපිට දිනාගත යුතු දේවල් බොහොමයක් තියෙනවා සාමාන්‍ය ජනතාව හැටියට වඩා හොඳ දේශපාලනිකව බලගන්නු රටක් අනාගත බලාපොරොත්තු ඉටුවන ලෝකයක් අපිට හදන්න ඒ හදන දේශපාලන වගකීමෙන් අපිට ඉවතට යන්න බෑ. අපි නායකයෝ පත් කරනවා ආණ්ඩුව පත් කරනවා. හැබැයි ඉන්න ඔබට අපි කොහොමද අවදියෙන් ඉන්නේ මේ ආණ්ඩුවලට මේ නායකයන්ට මඟ පෙන්වන්න ජනතාව හැටියට. එහෙම නැත්නම් බලපෑම් කරන්න. අපි බලාපොරොත්තු වෙච්ච ජනතා අභිප්‍රායන් අභිලාෂයන් ඉටු කර ගැනීම වෙනුවෙන් ජනතාව කවද්ද ඇත්තටම පෙළඹුම් කාරකයක් බවට පත්වෙන්න දේශපාලන කණ්ඩායම් වලට. අපි දකිනවා සාමාන්‍ය වීදි සටන් බොහොමයක් තියෙනවා. හැබැයි ඉන්න ඔබට සංවාදශීලී දේශපාලනයක් එක්ක රටේ දේශපාලනික ප්‍රශ්න වලට මැදිහත් වීමේ ප්‍රවේශයන් අපි දකින්න ඉතා කලාතුරකින්. ඒ නිසා තමයි නින්නද සජීවී සංවාදය ඒ උණතාවය පූර්ණය කරන සමාජයට දේශපාලන සංවාදයක් හදන්න උත්සාහ කරනවා. සමාජය තුළ සංවාදය බලවත් නොවන තැනකදී ඊට නව සංවාදයක් නව කතාබහක් කතිකාවක් ආරම්භ කරන්නට අපි අවශ්‍ය අනුපානයන් සපයනවා දේශපාලනික වශයෙන්. ඔබ දන්නවා මේ දිනවල දේශපාලනික වශයෙන් අපි තාමත් කතාබහ කරන බොහෝ ප්‍රශ්නයක් තියෙනවා විවාදාත්මක ප්‍රශ්න බොහොමයක් තියෙනවා. කොවිඩ් වසංගතය ඇතුලේ තාමත් අපි පීඩාවට පත් වෙලා තියෙනවා. ඇතැම් අය මේ කොවිඩ් වසංගතයත් එක්ක තියෙන ප්‍රශ්න කීපයක එල්ලිලා ඉන්නවා. අපිත් නමුත් අපි ඒ සම්බන්ධවත් එහි සාධනීය තත්ත්වයන් සාකච්ඡාවට බඳුන් කරනවා. නමුත් අපි මේ අද වගේ දවසක මේ වගේ කාල සීමාවක අපි කතා කළ යුතු ආරම්භ කළ යුතු අලුත් සංවාදයක් තියෙනවා කියලා අපිට හිතෙනවා. ඒ තමයි මෙවර රජයේ අයවැය. අයවැය සමග අයවැය පිළිබඳ කතාබහක් අපිට තිබුණා. හැබැයි කොවිඩ් නිසා මේ කතාව යට යනවාද? මේකේ තියෙන සාධනීය නිෂේධනීය තත්ත්වයන් මොනවද? මේක යහපත් දිශාවකට ගෙන යන්නේ කොහොමද? මේ යනාදි වශයෙන් ජනතාව අතරට මේ කතාව හැවිලා නැහැ. අපි නිෂ්පාදක කණ්ඩායම වරින් වර දැන් කීපයකදී ජනතාවගේ අදහස් ලබා ගැනීමට උත්සාහ කළා. නමුත් ජනතාවට තාම මේ පිළිබඳව ඔවුන්ට දැනිලා නැහැ. ඔවුන් මේ සාකච්ඡාවට අපිට අදහස් දක්වන්න මැලි වුණා. ඒ නිසා අපි කල්පනා කරා අපි තේරුම් ගත්තා රට තුල අයවැය පිළිබඳ නව සංවාදයක් ආරම්භ කළ යුතුයි මෙවර අයවැය පිළිබඳව. ඒ නිසා අපි කතා කරේ අපි නිරන්තරව කතා බහ කරන්නේ රටේ දේශීය ආර්ථිකයේ ඉදිරි මඟ පිළිබඳව. අපි සංවාද මාලාවක් පිළිබඳව පැවැත්තුවා. මේ මෙවර අයවැය හා දේශීය ආර්ථිකයේ ඉදිරි මඟ පිළිබඳව අපි අද කතා බහ කරන්න සූදානම් වෙනවා. අපි ඒ සම්බන්ධව කතා බහට ආරාධනා කරා වෙනද වගේම මේ සංවාදයේ දේශීය ආර්ථිකය පිළිබඳ ස්ථාවරයන් නිරන්තරවම ජනගත කිරීමට උත්සාහ කරනවා. අපිත් එක්ක එකතු වෙලා දේශීය ජාතික ව්‍යාපාරයේ ප්‍රධාන ලේකම් වෛද්‍ය ප්‍රසන්න බණ්ඩාර මහත්මයා බොහොම ආදරෙන් පිළිගන්නවා අයිබෝන් කියලා. ඒත් එක්කම අපි දේශීය ආර්ථිකය පිළිබඳව බොහොම විශේෂයෙන් මව්බිම් ලංකා පදනම වෙනි සංවිධාන මැදිහත් වෙලා සුවිශේෂී මෙහෙවරක් කරනවා. ඒ නිසා එහි අධ්‍යක්ෂ වෛද්‍ය සුමිත් වනරාජි මහත්මයාට අපි අද දවසේ ආරාධනා කරලා අයිබෝන් කියලා පිළිගන්නවා. මම කැමතියි සංවාදය ආරම්භ කරන්නට වෛද්‍ය ප්‍රසන්න බණ්ඩාර මහත්මයාගෙන්. දැන් අපි අලුත් රජයක අලුත් අයවැයක් ළඟ ඉන්නේ. බොහෝ දෙනෙක්ගේ බලාපොරොත්තුවේ දැස තියාගෙන ඉන්නවා මේ අයවැය දිහා. මේ අයවැයෙන් රටට ජනතාවට සෙතක් සැලසෙයි කියන විශ්වාසය තියෙනවා. ජාත්‍යන්තර ණය ගොඩක් මැද ශ්‍රී ලංකාව හිර වෙලා තියෙනවා. තවත් පැත්තකින් සංවර්ධන අභියෝග බොහොමයක් පසු කරන්නට තියෙනවා. තවත් පැත්තකින් වසංගතයක් ඇවිල්ලා රට පස්සට අදිනවා. මම කැමතියි ඔබතුමාගේ පළවෙනි විග්‍රහය දැනගන්නට. දැන් මෙවර අයවැය දේශීය ආර්ථිකයේ ඉදිරි මං සලකුණු පේනවද? යහපත් මං සලකුණු පේනවද මේ ආර්ථිකය ඇතුලේ?
ඔව් ඇත්තටම මෙවර අයවැය තුළින් මේ අයවැය මේ ආණ්ඩුව පත්වෙලා ගෙනන පළවෙනි අයවැය ඉතින් අපි මේක දිහා බලනකොට මේ ආණ්ඩුවේ ඉදිරි මග පිළිබඳව යම් පිළිබිබුවක් දකින්න පුළුවන්. ඉතින් මේකේ සාධනීය ලක්ෂණ ගොඩක් රාශියක් තිබෙනවා. ප්‍රධාන වශයෙන් නිෂ්පාදන ආර්ථිකයකට අවශ්‍ය පදනම දැමීම සඳහා ආණ්ඩුවට ඌමනාවක් තියෙනවා. එහෙම ප්‍රතිපත්තිමය තේරීමක් කරලා තිබෙනවා කියන එක මේ අයවැයෙන් පේනවා. නමුත් දැන් අපි ඔය 70 දශකයෙන් පස්සේ 80 දශකයේ විවෘත ආර්ථිකයේ යටතේ රටේ අයවැය කියන එක හුදු අර පුද්ගලික සමාගමක වාර්ෂික ලාභපාඩු ගිණුම වගේ ගිණුමක් බවට පත් වුණා. ඒ කියන්නේ රජයේ වියදම් සහ ආදායම් පෙන්වන ගිණුමක් පමණයි අයවැය කියන්නේ. ඒක ප්‍රතිපත්තිමය උපාය මාර්ගික මඟ පෙන්වීමක් දෙන ලේඛනයක් ලෙස සැලකුණේ නැහැ. මේ පසුගිය අවුරුදු 40ක විතර කාලය තුල ඒ ආපු ගමන ඇතුලේ. ඉතින් ඒක ඇත්තටම ඉදිරියේදී යම් ආකාරයකට නිවැරදි විය යුතුයි. අයවැය කියන්නේ ඒ දීර්ඝකාලීන උපාය මාර්ගික සැලසුමක ඒ වාර්ෂික පිළිඹුව. ඒක ඒ දේශපාලන වෙනස කළමනාකරන වෙනස මේක ඇතුළු වෙන්න ඕන. නමුත් අපේ භාණ්ඩාගාරවල ඒ ආපු සම්ප්‍රදායනුකූලව මේ නූතන නිලධාරී පැලැන්තිය මේක ගෙනල්ලා තියෙන්නේ එතනට. ඉතින් ඒකට ලොකු දේශපාලන මැදිහත්වීමකින් එළියේ බාහිර සංවිධානවල මැදිහත්වීමෙන් මේ ප්‍රතිපත්තිමය වෙනස්කම් පිළිබඳව මහජනයා දැනුවත් විය යුතුයි. අයවැය තමයි ඒකට හොඳම අවස්ථාව කියන මතය. දේශපාලන මතය හැදෙන්න ඕනේ. ඉස්සරහට තෝටේ වෙනස්කම් වෙයි. කෙසේ නමුත් මේ ඉදිරිපත් කරලා තියෙන අයවැය තුළ මාර කියන නිෂ්පාදන ආර්ථිකයට රට යොමු කිරීමේ සාධනීය ලක්ෂණ රාශියක් තිබෙනවා. උදාහරණයක් විදිහට ආණ්ඩුව කෘෂි පසු කියන්නේ සත්ත්ව පාලනය, කෘෂි කර්මාන්තය සහ දීවර කර්මාන්තයට අදාළව මහා පරිමාණ ආයෝජකයන්ට විවිධ බදු සහන දීලා ඔවුන් දිරිමත් කරන යෝජනාවක් තියෙනවා. ඒකෙන් පමණක් මේ නිෂ්පාදන ආර්ථිකයකට රට තල්ලු කරන්න පුළුවන් කියලා අපි විශ්වාස කරන්නේ. නමුත් ඒ තුළ ආණ්ඩුවේ ඌමනාව පේනවා. ආණ්ඩුවේ අපේක්ෂාව පේනවා. මේ මහා පරිමාණ ව්‍යාපාර දිරිමත් කරන අතරතුර මේ කුඩා හා මධ්‍යම පරිමාණ මේ සාමාන්‍ය ගොවියා අක්කරේ 2 වගා කරන ගොවියා දිරිමත් කරන ඔහුගේ ආර්ථික තත්ත්වය ඉහළ නංවන ඔහුට ආර්ථික ඉඩපස්ථා වර්ධනය කරන ප්‍රවේශයට යන්න ඕන. ඒට අදාළ උපාය මාර්ගික තේරීම් මේක ඇතුලේ තියෙන්න ඕන. හැබැයි ඒකට ඉඩ තියෙනවා. මේ මූලික තේරීම කරලා තියෙනවනේ. දැන් දිශාව තෝරලා තියෙනවා. ඒ නිසා ඒක සාධනීයයි. ඊළඟට කෘෂි කර්මාන්තයට අදාළව ණය පහසුකම් ලබා දෙන්න, කුඩා සහ මධ්‍යම පරිමාණ කර්මාන්තකරුවන්ට ණය ලබා දෙන්න අයවැයෙන් ප්‍රමුඛතාවයක් ලබලා දීලා තියෙනවා. ඒක ඊටාම හොඳ සාධනීය දෙයක්. නමුත් අපි න්‍යායාත්මකව ගත්තොත් දැන් ආර්ථිකයේ කළමනාකරණයේ ප්‍රතිකඩ දෙකක් තියෙනවා. ඉල්ලුම පැත්ත තියෙනවා, සැපයුම් පැත්ත තියෙනවා. ඒතර මේ ණය ලබා දීම කියන එක යම් බදු සහන ලබා දීලා දිරිමත් කිරීම ඒවා සැපයුම් පැත්තේ මැදිහත් වීම. එතකොට ඉල්ලුම පැත්තේ මැදිහත් වීම තමයි වෙළඳපොළ. වෙළඳපොළ පුළුල් කරන්න වෙළඳපොළ තුල මේ නිෂ්පාදකයාට අවස්ථාව වැඩි කරන්න කළ යුත්තේ මොනවද? ඒ සම්බන්ධයෙන් මේ අයවැයේ තියෙන අවධානය අඩුයි කියලා කියන්න පුළුවන්. හැබැයි අර සැපයුම් පැත්තේ මැදිහත් වීමට බරක් තබලා තියෙනවා. ඒක සාධනීය දෙයක්. අර අඩුපාඩුව තියෙන බව කියමින් තමයි අපි මේ සාධනීය දේ කියන්නේ. ඊළඟට ආණ්ඩුව පැත්තෙන් ගත්තම බරපතල අභියෝගයක් තියෙනවා මේ කොවිඩ් වසංගත තත්ත්වයත් එක්ක. ඒ කලින් ඉඳලා ගෝලීය මට්ටමේ තිබුණු අර්බුදය මේකෙන් බරපතල ලෙස පහළ බසමින් තිබුණු එක බරපතල කඩාවැටීමට ලක් වුණා. ඒක ගෝලීය ආර්ථිකය පුරාම දකින්න ලැබෙනවා ආර්ථිකයේ ඇකිලීමක්. සැපයුම ඉල්ලුමත් පාර්ශ්ව දෙකේම ඉල්ලුමත් අඩුවීම සැපයුමත් අඩුවීම තුළ ආර්ථිකයේ හැකිලීමක් කඩාවැටීමක් ගෝලීය මට්ටමින් තියෙනවා. ඒතර ඒක අපිට බලපානවා. එතකොට ඒක තුළ වියදම් වැඩි වෙනවා. රාජ්‍ය වියදම්, සුබ සාධන වියදම් මේ දැන් මේ මෑත කාලීනව මේ ලොක්ඩවුන් කරපු ප්‍රදේශවල ජනතාවගේ ඔවුන්ගේ සුබ සාධනය සඳහා බරපතල වියදම් ප්‍රමාණයක් රජයට දරන්න සිද්ධ වෙනවා. ඊළඟට වසංගත තත්ත්වය පාලනය කිරීම, අනාගතයේ එන තත්ත්වයන්ට මුහුණ දෙන්න අවශ්‍ය ව්‍යුහය ශක්තිමත් කිරීම ආදී ක්‍රියාමාර්ග සඳහා විශාල පිරිවැයක් දරන්න වෙනවා. රාජ්‍ය සේවය පුළුල් කිරීම සඳහා විශාල පිරිවැයක් දරන්න වෙනවා. මේ ඔක්කොම ඒ වෙනකොට තිබුණු සාමාන්‍ය වියදම් වලට අමතරව.
ඒ කියන්නේ රජයේ පඩි නඩි ගෙවන්න, පෙන්ෂන් ගෙවන්න, ඊළඟට සමෘද්ධිය ආදී වශයෙන් පවුල් එකකවලට රජය විසින් වැය කරන මුදල් ඒ සියල්ල ස්ථාවරව තිබියදී ඊට අමතර පිරිවැය තමයි මම කියන්නේ. රජයේ පිරිවැය වැඩිවීමක් අනාගතයේ අභියෝගයක් ඇති වෙනවා, දක්නට ලැබෙනවා. ඒතකොට ඊට සාපේක්ෂව ආදායම් වැඩි කර ගැනීම පැත්තෙන් මේ අයවැයේ තියෙන යෝජනා හුඟක් පැහැදිලිව අපිට පේන්නේ නැහැ. ඇත්තටම අපිට පේනවා යම් බදුපති යම් ජනතාවට සහාය ලැබෙනවා, සහන ලැබෙනවා, සමාගම් වලට සහන ලැබෙනවා මේක ඇතුලේ. හැබැයි ඒකම ඒ සහන ඇතුලේ රජයේ ආදායම පහළ වැටීමක් සිද්ධ වෙන්න පුළුවන්. උදාහරණයක් මේ වැට් බද්ද වෙනුවට GST කියන බද්ද නැවත එනකොට රජයේ ආදායම් මට්ටම පහළ වැටෙන්න පුළුවන්. ඒතොර දැනටමත් ගත්තොත් මේ අයවැය ලොකුම අභියෝගය තමයි අයවැයේ සමස්ත අයවැය පිරිවැය බිලියන රුපියල් බිලියන 3500ක් විතර දල වශයෙන් වෙනවා. එතකොට රජයට ආදායම බිලියන 1900ක්. දල වශයෙන් එතකොට අයවැය හිගේ වෙනවා බිලියන 1500ක්. නැවත ඒ සඳහා අපි මුදල් ලබා ගත යුතුයි. ඔව්. එතකොට ඒක පියවන්න බොහෝ දුරට දේශීයව සහ විදේශීය වශයෙන් ණය ලබා ගන්න සිද්ධ වෙනවා. ඒතකොට ණය ලබා ගැනීම ඇතුළේ උද්දන්නමේ වැඩිීමේ ආදී ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. ඒවා සාමාන්‍යයෙන් ඕනෑම ආර්ථිකයක මතුවෙන තාක්ෂණික තත්ත්වයක්. ඔව්. එතකොට මේ අභියෝගයට සාපේක්ෂව අනාගතයේ රටට මුහුණ දෙන්න තියෙන අභියෝගයට සාපේක්ෂව මේ අයවැය පිළිබඳ අයවැය තුළ ගැඹුරු ප්‍රතිපත්තිමය සාකච්ඡාවක් පිළිඹුවක් අපිට දකින්න ලැබෙන්නේ නැහැ. අපි ඊට යම් අපි ඉස්සරහට කතා කරමු කොහොමද ඒක නිවැරදි වෙන්නේ කියලා. ඒක නිවැරදි කර ගැනීම සඳහා අවස්ථාව මේක ඇතුළේ තියෙනවා. අපි එනිසාමයි සාකච්ඡාව සූදානම් කළේ විශේෂයෙන්ම අයවැය පිළිබඳව කතාවක් ඇති කරගත යුතුයි. ඊට අපි යම් දොරක් ඇරිය යුතුයි. කොතෙන්ද ප්‍රවිෂ්ඨ වෙන්නේ මේ සංවාදයට? වෛද්‍ය සුමිත් වන්නියාරච්චි මහත්මයා, ඔබගේ ඇසින් ඔබ කොහොමද මේ මෙවර අලුත් ආණ්ඩුවේ අයවැය ඔබ දකින්නේ? ඒක දේශ හිතයිශීද, ජනතා හිතයිශීද? මොකද්ද ඔබගේ අදහස? මෙහෙම වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්තයා කිව්වා වගේ මේ අයවැය ගේන්නේ විශාල අභියෝග මැද්දේ. මේ රජයේ ජනාධිපතිවරයෙක් පත් වෙලා අවුරුද්දක් වුණේ නොවැම්බර් වෙනකොට. නව රජයක් පත් වෙලා අගෝස්තු මාසෙ ඉඳන් බලන මාස 4ක් වගේ ඇමතිවරු පත් කරලා තවම ඇමතිවරු අමාත්‍යාංශවල සමහර මාස 3ක වගේ කාලයක තමයි වැඩ කරලා තියෙන්නේ. එතකොට ඒ කාලය තුල මේ කරලා තියෙන ප්‍රමාණය තුල දැන් උදාහරණයක් අපි මෙතන ඇවිල්ලා හැමදාම කතා කරන දේශීය නිෂ්පාදන කතා කරොත් ප්‍රධාන වශයෙන් කෘෂිකර්මය ගැන කතා කරොත් මේ තියෙන කෘෂිකර්මයට දාලා තියෙන බර තියෙන ආදායමේ හැටියට දාලා තියෙන බර සන්තෝෂ විය හැකි. මන්දයත් දැනට අවුරුදු 20ක 25ක විතර කාලයක ඉඳන් අපි නිෂ්පාදන ආර්ථිකය අතහැරලා තියෙන තත්ත්වය තුල පරිභෝජන ආර්ථිකයක් බවට වතරක් පත් වෙලා තියෙන තත්ත්වය තුල මේ කාලේ අවුරුදු 20ක් 25කට එහා ඉන්න ආයතනවල නිලධාරිවාදය ඉතා තදට මුල් බැසලා තියෙනකොට මේ අපිට පිළිඹු වෙන්නේ අපි හැමදාම මෙතන කතා කරපු සම්ප්‍රදායික අයවැයේ ලක්ෂණත් මේකේ තියෙනවා. හැබැයි ඒ සම්ප්‍රදායික අයවැය එහාට තල්ලු කරගෙන දාගෙන තල්ලු කර යන්න දේශපාලනික වශයෙන් මේකට මුහුණ දීමත් කරලා තියෙනවා. උදාහරණයක් ගත්තොත් දැන් කෘෂිකර්මයට මිලියන 7500කට වැඩි වගේ ප්‍රමාණයක් දාලා තියෙනවා සංවර්ධන කටයුතු සඳහා විතරක්. එතකොට බීජ නිෂ්පාදනය වැඩි කරන්න, කිරි නිෂ්පාදනය වැඩි කරන්න, ඒ වගේ වැඩ කොටස් ගොඩකට මුදල් වෙන් කිරලා තියෙනවා. අර මේ කියපු වගේ මිලියන 1500කට වැඩිය තියෙන අයවැය හිගයක් තියෙන අයවැයක් තුල පවා. ඒ වගේම කෘෂිකර්මයේදී යම් අඩුපාඩු තිබුණත් භෝග වර්ග 16ක් සම්පූර්ණ රට තුළ ස්වයං පෝෂිත කිරීම සඳහා කරන වැඩපිළිවෙල. එතකොට කිරි නිෂ්පාදනය වැඩි කිරීම සඳහා කරන වැඩපිළිවෙල, ඒ වගේ සාධනීය ලක්ෂණ සඳහා වචනයෙන් කතා කරලම මේ අයවැය තුළ මැදිහත් වෙලා තියෙනවා. හැබැයි අපිට කව කෙනෙකුට කියන්න පුළුවන් අධ්‍යාපනයේ 100%ක් ඉල්ලපු රටක් මේක නිෂ්පාදනය. ඉතින් එහෙම කිව්වට මේ මම කියපු මේක මේ පහුගිය අවුරුදු 5 තුල වෙච්ච සිදුවීම් අපි දන්නවා. ආර්ථිකය හැකිලිච්ච රටක්. ඒතර මේ ආර්ථිකය හැකිලිච්ච රට තුල මේ පුංචි හැමදාම තියෙන එක තමයි බෙදා හදාගන්නේ. හැබැයි එතනදී දේශීය නිෂ්පාදනයේට යමක් මේකට ලෝකයේ ආපු කොවිඩ් එකේ ආපු තෙරපුමත් බලපාන්න ඇති. ඒ වගේම මෙතෙක්කල් ආපු මේ ගමන තුල හැරවීමක් අවශ්‍යයි කියලා හැම කෙනාටම හිතලා තියෙනවා. ඒකම ජනාධිපතිවරයා මුලදීම තීන්දුව ගත්තු ඔහු විසින්
නිතර මේ හදාගත හැකි පහසුවෙන් හදාගත හැකි වඩා තීව්‍ර ලෙස ජනතාව බලන පාන ඒත් මෙහි හදාගත හැකි ද්‍රව්‍ය සාදා ගැනීම සඳහා අපනෑන සම්පූර්ණ නවත්තල වෙලා ඒවා දැන් සංවර්ධනය කරගෙන අනේක ඒ උද්දීපනයත් එක්ක තවත් භෝග වර්ග 16කට තීන්දුව කරලා තියෙනවා බඩේරුඟු වගේ දේවල්ත් එක්ක. එතකොට ඒ වගේ සාධනීය ලක්ෂණ තියෙනවා කොහොම හෝ මේක කළ යුතුයි කියලා. එතකොට මේ බැහැයි කියලා මේ පැත්තකට ඇති කරලා වෙළඳ ආනයනික වෙළඳොත් එක්ක නිලධාරී එකතු වෙලා ගහන යටි කූට්ටු වැඩ පිළිබඳව මේකේ ඒ අයට එහෙම අදටත් ඒ කට්ටිය ඒ විදිහටම ඉන්නවා ගිය ආණ්ඩුව හිටුවේ ඊට ඉස්සෙල්ලා ආණ්ඩුව හිටපු ඒ නිලධාරීන් ඒ විදිහට ඉද්දිත් උඩුගම් බලා යා යුතුයි කියලා නිලධාරීන්ට සහ දේශපාලනඥයන්ට තෙරපුමක් දෙන අයවැයක් බවට පත් වෙලා තියෙනවා. ඔව්. ඉතින් ඒක තව කෙනෙකුට කියන්න පුළුවන් අධ්‍යාපනයට මෙච්චර දීලා නැහැ, සෞඛ්‍යයට මෙච්චර දීලා නැහැ, කෘෂිකර්මයට ඔය කියන තරම් මොකද. හැබැයි මේ තියෙන සොච්චමෙන් ඒකට මූලිකත්වයක් දීලා තියෙනවා දේශීය ආර්ථිකයක් ගොඩනැගීම සඳහා ඒ දෙසට ගමන් කිරීම සඳහා අවශ්‍ය තෙරපුම දීම සඳහා. ඔව් දැන් අපි දිගින් දිගටම කතා කරමු මේ පිළිබඳව. දැන් වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්මයා දැන් අපේ රටේ අයවැය පිළිබඳව දැන් අපි අයවැය ගණනාවක් පසු කරගෙන ඇවිල්ලා ඉන්නේ මෙතෙන්ට. හැබැයි අපි කාටවත් එහෙම ඉතිහාසය පිළිබඳ එහෙම සංවාදයක් තිබුණා. දැන් ඇත්තටම අයවැය කියන්නේ දැන් මේක මේ වෙන විට ඊටාම අපූර්ව ලියවිල්ලක් වෙන්නට පුළුවන්. හැබැයි භාවිතය සම්බන්ධව ඒ හැසිරීම සම්බන්ධව දේශපාලනික විවිධ ආර්ථික න්‍යායපත්‍ර පිළිබඳව අපේ එහෙම විශ්ලේෂණයක් අධ්‍යයනයක් තිබුණා. දැන් උදාහරණයකට කිව්වොත් එහෙම දැන් අපි දේශීය කර්මාන්තකරුවාට නැත්නම් නිෂ්පාදකයා දිරිගන්වීමේ සැලසුම් මේ අන්තර්ගත වෙනවා මේ සම්බන්ධ අපූර්ව හොඳ කියවමක්. හැබැයි ආපහු එම නිෂ්පාදකයාට හෝ කර්මාන්තකරුවාට තමන්ගේ කර්මාන්තයේ පවත්වාගෙනයක් යා හැකි මට්ටමේ අපි ආනයන අපනයන ආර්ථිකය හසුරුවනවාද? එවැනි ගැටලු නැද්ද? දැන් ඉතිහාසය එහෙම අපිට සාපේක්ෂව ගන්න බැයිද? මේක ලියවිල්ලක් විතරක් නෙවෙයිද? නගන චෝදනාව අපිට ගැලවෙන්න බැයිද? ඔව් මෙහෙමයි. දැන් අර වෛද්‍ය සමිත් අන්‍යරච්චි සාදරය කිව්වා වගේ මේක මේ අද ඊයේ ප්‍රශ්නයක් නෙවෙයි. මේ 77 විවෘත ආර්ථිකය ආරම්භ වීමත් එක්ක මේ අයවැය කියන ලේඛනයේ හුදු ආදායම් වියදම් පෙන්නන අර මං කිව්වේ පෞද්ගලික සමාගමක ලාභාලාභ ගිණුම කියන තැනට ලඝු කරා. ඒක හිතාමතා කරපු දෙයක්. මේ ලෝක බැංකුව මූල්‍ය ආයතන වගේ ආයතන සහ මේ ආර්ථික ඝාතක නිලධාරීන් පිරිසක් යොදාගෙන ඒක දීර්ඝකාලීනව කරපු දෙයක්. ඊට පෙර 70 දශකයේ ඔබටත් මතක තියෙන්න පුළුවන් සමහර විට අපි කුඩා කාලේ මේ ගෙදර ගුවන් විදුලියට අයවැය දවසට වටපිටාව ඉන්න සියලු අය රැස් වෙලා ඒක අහගෙන ඉන්නවා. අයවැය කතාව. ඒ අහගෙන ඉන්නේ ඒක දන්නවා තමන්ගේ ජීවිතවලට, තමන්ගේ රස්සාවට, තමන්ගේ ආර්ථිකයට මේ නිෂ්පාදන වලට ලැබෙන මිල ඒ සියල්ලට මේ අයවැය බලපානවා කියලා. ඒ කියන්නේ මේ ප්‍රතිපත්ති මේ තීන්දුව බදු පැනවීම වෙන්න පුළුවන්, බදු සහන දීම් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ආර්ථිකය උද්දීපනය කරන්න, ගොවියාගේ නිෂ්පාදකයාගේ හැසිරීම වෙනස් කරන්න, පරිභෝජනීය හැසිරීම වෙනස් කරන්න භාවිතා කරේ අයවැය මගින් පනවන බදු හෝ දිරිගැන්වීම. අධෛර්යමත් කිරීම තියෙනවා අයවැයක් ඇතුළේ, දිරිගැන්වීම තියෙනවා. සහනාධාර වෙන්න පුළුවන්, බදු වෙන්න පුළුවන්, ඒ විවිධ උපාංග තියෙනවා. එතකොට එදා ඒ අයවැයකට පිටින් ඒ දේවල් උනේ නැහැ. අයවැයෙන් තමයි මේ සියල්ල යෝජනා කරේ. ඒක එක්තරා විදිහක සමස්ත ආර්ථිකය කළමනාකරන ආකාරය පිළිබඳව උපාය මාර්ගික දැක්ම, ප්‍රවේශය සහ ඒ පටිපාටි පරිපාලන ක්‍රමවේද පවා අයවැයෙන් කියවෙනවා. එතකොට දැන් අද වෙනකොට අර උඩ කොටස උපාය මාර්ගික මඟ පෙන්වීම මේ අයවැයෙන් අපිට පේන්නේ නැහැ. මුදල් වෙන් කිරීම සහ යම් දිශාවක් පිළිබඳවද මම කලින් කිව්වේ අර නිෂ්පාදන ආර්ථිකය වැඩි කරන්න ඕන කියන ප්‍රතිපත්ති මේ පිළිගැනීම තියෙනවා. හැබැයි උපාය මාර්ගික ඒක කරන්නේ කොහොමද කියන එක අර ඊට අදාළ උපාංග පිළිබඳව අපිට මේ අයවැය ලේඛනයෙන් දකින්න අමාරුයි. ඒකට දැන් විපක්ෂයේ නගන චෝදනාව හා සමානයිනේ. මේක නිකන් හුදු ලියවිල්ලක් පමණයිනේ. මේක ඉතින් බලදායි නොවේ කියන කාරණේට අපිට එන්න බැයිද? එහෙම කියන්නේ නැහැ. මේ සංවාදය මහජන සංවාදය නැති වෙන්න මා අර කියපු ඓතිහාසිකව විවෘත ආර්ථිකයෙන් පස්සේ මේ අයවැය කියන එක රාජ්‍යයේ ප්‍රතිපත්ති උපාය මාර්ග පිළිබිඹු ලේඛනයක් වෙනුවට ගණන් හිලව් පෙන්වන ලේඛනයක් බවට පත් වුණා. ඒක මේ විවෘත වෙළඳපොළ ආර්ථිකයට උවමනා දෙයක්. ඒක හිතාමතා කරපු දෙයක්. ඒක මේ ඒ ගමන ලොකුවට වෙනස් වෙලා නැහැ. ඉස්සරහට අපි ඒක වෙනස් කරගන්න උත්සාහයක් ගන්න ඕනේ.
විපක්ෂයේ භූමිකාව ඔබ කියප එක හරි විපක්ෂයේ භූමිකාවත් විශාල වශයෙන් මේ ක්‍රියාවලියටම අනුගත වෙලා තියෙන. දැන් හිතන්නකෝ දැන් ඔන්න අපි දැක්කා විපක්ෂයේ යම් മന്ത്രിවරයෙක් මාළු කනවා. ඇයි යා මාළු කාලා පෙන්නන්නේ? එයාට ඉතින් ඒක ප්‍රචාරක වාසියක් ලැබෙයි කියලා වෙන්න පුළුවන්. නමුත් ඔහු උත්සාහ කළේ මොකද්ද? මාළු මිල වැටෙනවා මාළු පරිභෝජනය අඩු වෙලා මේ කොවිඩ් ප්‍රශ්නේ කතන්දරේ නිසා. එතකොට මිනිස්සු මාළු කන්නේ නැහැ මේ වෛරස් එක මේකේ තියෙනවා කියලා හිතාගෙන එයා හිතාගෙන එයා කාලා පෙන්නනවා එහෙම නැහැ බය නැතුව කන්න කියලා. අමුයින්. ඔව්. හැබැයි ඒ පුද්ගලයා ඇත්තටම කල්පනා එයා ප්‍රතිපත්තිමය වශයෙන් උපාය මාර්ගික වශයෙන් එයාට එහෙම ඥානයක් තිබුණද නැද්ද අපි දන්නෙත් නැහැ. එයා එහෙම මතයක් ප්‍රකාශ කළෙත් නැහැ. ඒතර මාළු මෙලඳ පොලේ මිල පරිභෝජනයේ යම් කිසි හේතුවක් නිසා අඩු වෙලා මේ වගේ බොරු ප්‍රචාර නිසා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් මේ ආර්ථික සෞඛ්‍ය සහ වෙනත් සමාජයේ සීමාකම් නිසා ඇඳිරි නීතියක් වෙන්න පුළුවන්. යුදමේ තත්ත්වයක් නිසා එතකොට පරිභෝජනයේ සීමාකම් වෙනවා. එතකොට නිෂ්පාදනයට සාපේක්ෂව ඉල්ලුම අඩු වෙනවා. ඔව්. හරි. එතකොට මිල පහත වැටෙනවා. එතකොට එවැනි අවස්ථාවල මොකද්ද කරන්නේ? එවැනි අවස්ථාවල තමයි ප්‍රධාන දෙයක් තමයි ආනයනයේ සීමා කරන්න ඕනේ. එතකොට ඊළඟට දේශීය නිෂ්පාදනයේ මිල වැටෙන එක වළක්ව ගන්න ඒවා කල් තබා ගන්න ක්‍රමවේද. දැන් මේ මාළු උදාහරණය හොඳ උදාහරණයක්. ඔව්. දැන් මාළු මිල වැටෙනකොට දීවරයා අමාරුවේ වැටෙනකොට මේ කෘත්‍රිම තත්ත්වයන් නිසා මොකද්ද අපි කරන්න ඕන? සැමන් පිටරටින් ආනයනය කරන එක කරොත් මොකද වෙන්නේ? මේක තව ටිකක් තව වැටෙනවා. එහෙනම් සැමන් වලට බදු අඩු නොකළ යුතුයි. හැබැයි මොකද්ද කළේ? බදු අඩු කරලා තිබුණේ ඒ වෙනකොටත්. ඒ කියන්නේ මාළු මිල වැටෙනකොට සැමන් කන එක ආනායනික සැමන් කන එක දිරිමත් කරලා තිබුණා. මේ ඒ තීන්දුව ගන්නකොට මේක දැකලා තිබුණේ නැහැ. හරි? ඊළඟට මොකද්ද? දේශීය සැමන් කර්මාන්ත ශාලා 7ක් තියෙනවා. එතකොට මාළු මිල වැටෙනකොට මාළු කල් තබා ගන්න ලෝකයේ ඕනෑම රටක ඒවා ටින් කරලා. එතකොට අපි එහෙනම් මොකද කරන්න තිබුණේ? අර මාළු මිල වැටෙනකොට ඒ මාළු මිලදී ගන්න පුළුවන් වෙනවා දේශීය මේ කර්මාන්ත 7න්. එහෙනම් ඒ අයට දිරිගැන්වීමක් දෙන්න ඕනේ මේ මාළු මේ මිලට මිලදී ගන්න ඒ වෙනුවට ටින් කරලා වෙළඳපොළට දාන්න. ආනයනය කරනවා වෙනුවට. ඒතර ආනයනය ධෛර්යමත් කරනවා දේශීය ටින් කිරීම දිරිමත් කරනවා. මේ දෙකම කළේ නැහැ. හරි? හැබැයි අර විපක්ෂයේ අර මාළු කාපු മന്ത്രിවරයාට මේක අදාළ නැහැ. ඔහු මේක දන්නෙත් නැහැ සමහරට. ඔහු ඒ ගැන කතා කළේ නැහැ. මාළු මිල වැටෙනවා වහාම මාළු මිල නග්ගන්න දීවරයා බේරගන්න මේ දෙක කරන්න කියලා කිව්වේ නැහැ. ආනයන බදු මේ අඩු කරපු එක නැවත වැඩි කරන්න කියලා කිව්වේ නැහැ. ඒක පස්සේ වැඩි කරා. මුදල් ඇමතුමා මේ ප්‍රශ්නේ ඒගොල්ලෝ වැරද කළා, වැරද දැක්කා, වැරද නිවැරදි කරා. හැබැයි අර මාළු කාපු මිනිස්සයාට මේක දන්නේ නැහැ. ඔහු ඒක මතු කරෙත් නැහැ. ඊළඟට දේශීය මේ මාළු ටින් කිරීමේ කර්මාන්තය දිරිමත් කරලා මේ ප්‍රශ්නේ බේරන්න ඕන කියලා කිව්වෙත් නැහැ. මම මේ උදාහරණය කිව්වේ ඒ ප්‍රශ්නෙට සැබෑ උත්තරය හොයනව වෙනුවට වෙන ප්‍රචාරාත්මක විහිළු උත්තර හොයනවා. ඒ විපක්ෂයේ භූමිකාව ඕක. ඒතර දැන් විපක්ෂයේ භූමිකාව මේ විදියට අත්හැරීම නිසා දැන් අපේ කාන්තා මන්ත්‍රීවරයෙක් අර මේ සනීපාරක්ෂතුවා සම්බන්ධයෙන් ප්‍රශ්නයක් මතු කරා. එතන ඒ බද්දක් 115ක බද්දක් ගහලා තියෙනවා. ඒක හොඳ දෙයක්. කෙටි කාලීනව මේ මිල ඉහළ යාමක් එන්න පුළුවන්. නමුත් ඒ තුලින් දේශීය නිෂ්පාදනය වර්ධනය වෙනවා. ඒතර එතුමිය කියන්නේ අපේ රටේ කාන්තාවන්ට පිටරටින් ආනයනය කරන දේ අඩුවෙන් දෙන්න කියලා කියන්නේ. ඒකද කියන්නේ. එතකොට මේ බදු පැනවීම සම්බන්ධ ආර්ථික විද්‍යාත්මක පසුබිම ගැන කතා කරන්නේ නැතුව පටු දේශපාලන වාසියක් ගන්න එතන සටන් පාඨයක් මතු කරා. මේ අයවැය ඇතුලේ මා දැකපු ඉතාම කනගාටුදායක දේ තමයි විපක්ෂය කිසිදු තර්කානුකූල උපාය මාර්ගික වශයෙන් ආර්ථික විද්‍යාත්මක වශයෙන් වැදගත් සටන් පාඨයක් මතු කරෙත් නැහැ, පණිවිඩයක් මහජනයට දුන්නෙත් නැහැ. නිකන් එවලට මීඩියා මාධ්‍යයට මූණ පෙන්වන්න මොනවා හරි මඩ ගහන පහර ගහන ගොන් තර්ක ඉදිරිපත් කරන එක තමයි කරේ. ඉතින් එතකොට ආණ්ඩුවක් ඒ තමන්ගේ ගමන ඇතුලේ යම් උපක්‍රමශීලී දේවල් කරනවා වෙන්න පුළුවන්. ඒවා ආණ්ඩුවට කරන්න බැරි වෙන්නේ විපක්ෂයක් තමන්ගේ භූමිකාව ඉටු කරාම. ඒතර අර ඓතිහාසිකව මේ ආපු ජාත්‍යන්තර මූල්‍ය ආයතන වලින් ගෙනල්ලා අපිව නවත්තලා තියපු තැන හැටියට මේ විපක්ෂයේ දුප්පත් භූමිකාව නිසා ඉතාම කනගාටුදායක තත්ත්වයක් තියෙනවා. මේ ආර්ථිකයට අදාළ අර උපාය මාර්ගික තීන්දුව తీරන පිළිබඳව මහජනයා දන්නේ නැහැ. ඒවා වෙනම ගන්න. දැන් හොඳම උදාහරණයක් තමයි මේ අයවැය ඉදිරිපත් කරන්න ඕන්න මෙන්න කියලා තියෙද්දි සෙස් බදු පනවනවා භාණ්ඩ 2574කට. විශාල භාණ්ඩ ලයිස්තුවක්. හැබැයි ඒ සම්බන්ධ වචනයක්වත් මේ අයවැයේ නැහැ. ඒකට හේතුව මොකද්ද? අර මා කියපු අර ගෙනල්ලා මෙච්චර කාලයක් ආපු
ආර්ථික විද්‍යාත්මක මූල්‍ය පාලන න්‍යාය අනුව. අයවැය කියන්නේ ආදායම වියදම් පෙන්වීම විතරයි. ප්‍රතිපත්ති මේ කාරණා මේ මුදල් හොයාගන්නේ කොහොමද? ඒ සඳහා ඒකට තර්කය මොකද්ද? ඒක සාධාරණීකරණය මොකද්ද? අයවැයට කිට්ටුව 2500 ගානක භාණ්ඩවල බදු වෙනස් කරනවා. හැබැයි ඒක අයවැයදී කතා කරන්නේ නැහැ. අයවැය එන්න මාස 2-3කට කලින් ඉඳලා ගැසට් නිවේදන 6කින් භාණ්ඩවල බදු වෙනස් කරනවා. ඒ සම්බන්ධ අයවැය ඇතුලේ කතාවක් නැහැ. ඒක මේ ආණ්ඩුවේ වරදක් ලෙස නෙමෙයි මම කියන්නේ. මේ ආපු ගමන ඇතුලේ මේ විශේෂයෙන්ම මේ මුදල් අමාත්‍යාංශයේ නිලධාරීන් හදලා තියෙන ක්‍රමවේද අනුව තමයි මේ පත් වෙන ආණ්ඩු කටයුතු කරගෙන යන්නේ. දැන් එහෙම දැන් මේ රටේ එක්තරා විදියක රාජ්‍ය කළමනාකරණය කරන මධ්‍යස්ථාන 3ක් තියෙනවා. හරි? ඔව්. කළමනාකරණ මධ්‍යස්ථාන 2යි. දැන් රාජ්‍යයේ සාමාන්‍ය නිලධාරී තන්ත්‍රය ඒ උඩින් එන මග පෙන්වීම අනුව වැඩ කරගෙන යනවා. ඒගොල්ලෝ කවුරු ආවත් වැඩ කරනවා. ඊළඟට ඉන්නවා රාජ්‍ය පරමාධිපත්‍යයේ බලය අනුව ආණ්ඩුව ලෙස රාජ්‍යයට මග පෙන්වීම දෙන ආයතන ජනාධිපතිතුමා අමාත්‍ය මණ්ඩලය පාර්ලිමේන්තුව. ඊළඟට තියෙනවා ඉතා උසස් කූට ආර්ථික ඝාතක නිලධාරීන් සුළු කණ්ඩායමක් සහ ජාවාරම්කාර ව්‍යාපාරිකව පිරිසක් එකතු වෙලා හදාගත්ත ආණ්ඩුවක් තියෙනවා. ඒ අය බොහොම සූක්ෂම මේ ප්‍රතිපත්ති මේ කාරණා තාක්ෂණික කාරණා එහාට මෙහාට වෙනස් කරලා අඹරලා මහජනයාත් දන්නේ නැහැ සමහරට මේ ආණ්ඩුවේ අර කියන පරමාධිපත්‍යයේ බලය දරන පාලකයන් දන්නෙත් නැහැ මහජනයා දන්නෙත් නැහැ බොහොම සූක්ෂමව බදු එහාට මෙහාට කරලා කෝටි ප්‍රකෝටි ගණනින් ලාභ බෙලෙන්දන්ගේ ජාවාරම්කාරන්ගේ සාක්කුවට යවන තත්ත්වයක් තියෙනවා. ඉතින් මේක වෙනස් කරන්න ඕන. අපි ගෝඨාභය රාජපක්ෂ මහත්තයා බලයට පත් වෙලා තාම අවුරුද්දයි. එතුමාට දෑවැද්දට ලැබෙන්නේ මේ අසමත් අවුරුදු පහුගිය අවුරුදු 40ක් තුල පරිහානියට පත්වෙච්ච රාජ්‍ය සේවයක්. ඉතින් ඒ නිසා මේ අයවැයේ කතාව මේකේ තියෙන දුර්වලකම් වෙනස් කරන්න මෙන්න මේ මහා ප්‍රශ්නයටත් උත්තර හොයමින් තමයි වෙනස් කරන්න පුළුවන් වෙන්නේ එතුමාට. මේ කතාව අහගෙන ඉන්නකොට ඔබට ඔබ පාර්ලිමේන්තු විවාද දිහාවට ඔබගේ අවධානය යොමු වන්නට ඇති අපි ගැටලුව නැත්නම් අපි කතා කළ යුතු ප්‍රශ්න එක තැනක තියාගෙන අපි කතා කරන්නේ කොහෙද කියන ප්‍රශ්නේ ඔබට තේරෙනවා ඇති. මේ සංවාදවල බර අඩු නම් අපි මේ අයවැය පිළිබඳව හෝ රටේ අනාගත දේශපාලනය පිළිබඳව හෝ ආර්ථිකයේ ඉදිරි මඟ පිළිබඳව හෝ අපි ඊටාම ගැඹුරින් අධ්‍යයනය නොකර මේ පිළිබඳව කතා බහ කරනවා නම් ඒවා ආපහු ජනතාවට බාර කරනවා නම් ජනතාව ඒව මත නම් ආපහු අපේ ජනතාවගේ කතාව ඇති වෙන්නේ රට සාමාන්‍යයෙන් මේ ආර්ථිකයත් මේ ආපු අයවැයත් ලියවිල්ලක්ම වන්නට පුළුවන්. හැබැයි ඊට එහාගේ උපාය මාර්ග සැලසුමක් පිළිබඳව රටේ අනාගත ආයෝජනය කරන්නේ කොහොමද ආයෝජනය පිළිබඳව මේවා සම්බන්ධව ගැඹුරු සංවාදයක් තියෙනවද? මේ ගැනත් අපි කතා බහ කළ යුතුයි. පාර්ලිමේන්තුව තුළ මේ යන සංවාදවල ගැඹුර මොකක්ද කියන ප්‍රශ්නෙත් ඔබට මතුවන්නට පුළුවන්. සැබෑවටම මේවා ප්‍රශ්න කළ යුතුයි. මේ බඳු සංවාදයක් ඇතුළේ තමයි ජනතාවට යහපතක් උදා වෙන්නේ. මේ පිළිබඳව අපි කතා බහ කරනවා මෙවර අයවැය හා දේශීය ආර්ථික ඉදිරි මඟ පිළිබඳව අද අපි මාතෘකාව බවට පත්වන්නේ. ඔබට බොහෝ අංශ වලින් අපිට ළඟා වීමේ හැකියාව තියෙනවා. මුහුණු පොත ඔස්සේත් අපි ඔබ ළඟ මේ වෙලාවෙ ඉන්නවා. ප්‍රන්දේ සිටින්න අපි ළඟ අපි කැමති පළමු කෙටි විරාමයට යන්න. අපි ගිහලා යන්න. අතත් නින්නාද සජීවී සංවාදයේ සමගයි මේක වන්නේ. මෙවර අයවැය හා දේශීය ආර්ථික ඉදිරි මඟ පිළිබඳව අපි කතා බහ කරන්නේ. දැන් මෙතන සිට අපි ඔබට සංවාදය විවෘත කරන්න සූදානම්. 066 22 83 608 609 ඔබට එන්න පුළුවන් සාකච්ඡාවට. අපි මේ සාකච්ඡාවට සජීවීව ජනතාව සහභාගී කරගන්නෙම ඔබටත් මේ සම්බන්ධව අදහසක් වගේම ප්‍රශ්නයක් තියෙනවා කියලා අපි දන්නවා. හැබැයි මේ සංවාදයට අපි කවුලුවක් විවර කරන්නේ මේක ජනතාව අතරේ සංවාදයක් බවට පත් වී නිසා ඔබට අවස්ථාව දෙන්නේ මේ නිසා. ඔබ මේ කතාව මේ මේසෙන් ඔබට අරන් යනවා. ඔබේ ජීවිතයට ඔබේ සමාජයට ගෙනියනවා. මේ සාකච්ඡාව දියුණු වෙනකොට තමයි යටින් පහළ සමාජයෙන් දියුණු පොහොසත් සංවාදයක් එන්නේ. පොහොසත් සංවාදයක් ආවොත් විතරයි මේ තියෙන දිලිඳු සංවාද නැත්නම් අනවශ්‍ය ඉතාම අශ්ලීල සංවාද සමහර ඒවා අපිට තේරෙන්නේ පුද්ගලික දේශසහගත මඩගසා ගැනීම ගොඩක් තියෙනවා. ඒවා ජනතාව බලාගෙන ඉන්නවා. හරි හාස්‍යජනක සිදුවීම්. හැබැයි ඊට එහා අපි ගැටලුවක නැද්ද? අපිට අපේ තියෙන ආහාර ප්‍රශ්නේ, අපේ තියෙන සෞඛ්‍ය ප්‍රශ්නේ, අපේ රැකියාව පිළිබඳ ප්‍රශ්නේ, අපි තව වසංගතයකින් බැටකමින් ඉන්නේ. අපි කාටවත් hina වෙන්නවත් බෑ තාම. අපේ ආවරණය ගලවලා මු ආවරණය ගලවලා මේ තරමට අපි පීඩාවට පත් වෙලා ඉද්දි මේ වගේ ගැලවීමට පාර හොයන්නේ නැතුව වෙනත් විහිළු සම්පාදනය කරමින් හිටියොත් රටක් හැට මොනවද වෙයිද? වෛද්‍ය සුමිත් වන්දනජි මහත්මයා. දැන් මේ අපි ඉන්න තැනත් එක්ක කල්පනා කරලා සාපේක්ෂව ඓතිහාසික
මෙවැනිම අයවැල් ලියකියවිලි ගොඩක් අපිට දුටුව පාර්ලිමේන්තුව තුළ. සාපේක්ෂව ඓතිහාසිකව තිබුණු අයවැයත් එක්ක ඔබ දකින්නේ කොහොමද මේ අයවැය? නෑ ඒක තමයි වේලාසනත් කිව්වේ අර වසන්ත මහත්තයා කිව්වලත් මම එකගව මේ අයවැයවල් දැන් අර ලේඛන වලට බවට පත් වෙලා තියෙන එක සහ අයවැය මේ හදිසි අවස්ථාවක මේ හැදීමේදී බොහෝ වෙලාවට මේකේ සමහර තියෙන සම්ප්‍රදාන කුල අයවැයක තියෙන දේවල් පේන්න තියෙනවා. හැබැයි එහෙත් ඒක තුල මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ සංවර්ධනය සඳහා දේශීය නිෂ්පාදන දිරිගැන්වීම සඳහා තියෙන ලන්සුව වැඩිපුර බර තියලා තියෙනවා. දැන් ඒක උදාහරණයක් කියලා ගත්තොත් අපි දැන් මෙතන ඉස්සෙල්ලා කතා කරපු ඔය සනීපාරක්ෂක තුවා. ඒතර සනීපාරක්ෂක වලට බද්දක් ගහලා තියෙනවා නම් ආනයනික බද්දක් නෙන්නේ. ඒකට බද්දක් වැටෙන්නේ ආනයනයේ ඒකට බද්දක් ගහුවට පස්සේ දේශීය හදන එක දිරි ගන්නවා. දේශීය දැන්ට හදන කම්පැනි දෙකක් විතර තියෙනවා. ඒක තව වැඩි වෙයි. ප්‍රමාණය වැඩි වෙයි. ඒ වගේ බහුජාතික සමාගම් වලින් කෙලින්ම ආනයනය කරනවා තියෙනවා. එතකොට මේ ඒ සංස්කෘතිය තුල ඒකේ යම්කිසි බරක් දාලා තියෙනවා මේක නිෂ්පාදනය වැඩි කරන්න. එතකොට කිරි නිෂ්පාදනය වැඩි කරන්න මහා පරිමාණ වශයෙන් කරන්න මේකේ අයට ඍජුව ආයෝජනය කිරීම සඳහා අවස්ථාව ලබා දෙන්න ඒකට බදු බර අඩු කරනවා. කෘෂිකර්ම නිෂ්පාදන වලට ඒවට බදු අයින් කරලා තියෙනවා. ඉතින් එතකොට හැම එකෙම කරලා තියෙන්නේ මේක ආයෝජනය කිරීම තවදුරටත් උනන්දු කිරීම සඳහා. ඒ කියන්නේ ජනතාවට සහන්න නැහැ කියන ඇතම් විපක්ෂයේ මතවාද පරාජය කිරීම සඳහා මේක මෙහෙමයි. මම පෞද්ගලිකව මේ අපි මෙතනත් කතා කරලා දෙන අපි කියන්නේ මේ අපිට නිකන් කන්න බෑ. මේ නිකන් දෙන්න බෑ. එහෙම නිකන් දෙන්න නම් අපි කවුරුත් එකතු වෙලා උපයද්දලා ඉන්න ඕන. දේශපාලනඥයන්ගෙන් තියෙන පරාභවය ඒගොල්ලන්ගේ අතර තියෙන මජරකම ඒවා එහෙමම ඇති. ඒක ගැන මේ හැමදාම කතා කරන්නේ නෙමෙයි. හැබැයි තියෙන දෙයින් මෙතනින් එහාට අඩියක් අපි යන්න ඕන. එහාට යෑම සඳහා මේකේ සුබවාදී ලකුණු තියෙන එක කියලා මම කතා කරුවේ. ඒකත් එකතු කරගෙන අපි රට ඉස්සරහට තල්ලු කරන්න ඕන. දේශපාලනඥයෝ මේ තියපු අඩිය ඊළඟ සැරේ තව අඩි දෙකක් එහාට තියන ඊළඟ අය වෙනකොට මේක සාක්ෂාත් කිරීම සඳහා මේ රට තුල නිෂ්පාදනය කළ හැකි කළ යුතුයි කියන එක මීට වඩා දුරට මීට වැඩි බර තියලා මීට වැඩි අඩිය තියලා මීට වැඩි තීරණාත්මකව ඉස්සරහට එන්න අඩකොට තියෙන පස්සෙන් අදින දේශපාලනඥයෝ සහ නිලධාරීන් එක මේක කරන්න බැහැයි කියන එක ඊළඟ අවුරුද්දේ ඔප්පු කිරීම සඳහා මේ තියෙන සහනය ටික අරන් සියල්ල එකතු කරලා වැඩ කරන්න ඕන. ඒක සඳහා තල්ලු කර යුතුයි කියන තැන තමයි මම ඉන්නේ. අපි ඔබට ආරාධනා කර සිටිනවා 066 22 83 608 609 066 22 83 608 609 තිරේ දිසුන අංක ඔස්සේ ඔබට එන්න පුළුවන් මැදිරියට මේ මෙවර අයවැය හා දේශීය ආර්ථික ඉදිරි වග පිළිබඳව අපි කතා බහ කරන්නේ. ඔබේ ගැටලුව අපිට යොමු කරන්න පුළුවන් වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්මයා. දැන් ඔබ කලින් සඳහන් කළා දැන් අයවැයක බදු ප්‍රතිපත්තිය දුප්පත් නම් ඒක ප්‍රබලව රජයේ ආදායමට බලපානවා. එම ආදායම මත නිර්මාණය වෙනවා අයවැය පරතරය. දැන් අයවැය පරතරය වැඩි නම් ඒ හොඳ ආර්ථික හොඳ අයවැයක් වෙන්නේ නැහැ නේද? තාර්කිකව ගත්තාම පරතරය වැඩි. ඒ පරතරය පියවා ගැනීමට අපි නැවත ණය මත යැපෙන්නට වෙනවා. මේක හොඳ ලක්ෂණයක් නෙවෙයි අනාගතයට. මෙහෙමයි ගමගේ මහත්තයා මේ නව ලිබරල් ආර්ථික විද්‍යාඥයෝ පිරිසක් ඉන්නවා. ඔවුන් මේ ආර්ථිකයේ කාර්ය සාධනයේ මනින්න මහා රළු නිර්ණායක ටිකක් හඳුන්ලා දීලා තියෙනවා. අපිත් පුරුදු වෙලා තියෙනවා සම්ප්‍රදායනිකූලව ඒ නිර්ණායක මතම යැපෙන්න. ඒ කියන්නේ හිතන්නකෝ දැන් අපි උණ බලලා පුළුවන් ද වෛද්‍යවරයෙකුට ශරීරයේ තියෙන සියලු රෝග අඳුනගන්න? නෑ. උණ බලනවට අමතරව හෘද ස්පන්දනය බලනවා, හුස්ම ගන්න වාර ගන්න බලනවා, රුධිර පීඩනය බලනවා, සීනි තියනවාද බලනවා මුත්‍රාවල. ඒ ආදී වශයෙන් පරීක්ෂණ නිර්ණායක රාශියක් තියෙනවා. ඒතර මේ ආර්ථික වර්ධන වේගය සහ මේ කියන අයවැය පරතරය කියන එක ඒක බොහොම රළු නිර්ණායකයක්. මේකම කිය මේකෙන් ඔක්කොම මනින්න හදනවා. ඒක එක්තරා ලණුවක් අපිට දීලා තියෙනවා. මට මොහොතකට අවසර දෙනවද? මට අමතුමකට යන්න දෙනවා. බොහෝ වෙලා රැඳී සිටිනවා. අපි යන්නේ තලව කැලේට දයාර අවනාගොඩ මහත්මයා ඔබයි අපිට කතා කරන්න ආවොත්. ඔව් අයිබෝන් තරොස්සයි. ඔව්. ඇත්තටම මේකේදී මම මේ ප්‍රශ්න තුනක් අපේ විද්වත් මණ්ඩලයෙන් අහනවා. පළවෙනි එක තමයි අපි 77 ඉඳලා මේ වෙනකන් ඉච්ච අයවැය ගැන. ඒ කිසිම අයවැයක මම හිතන්නේ ජනතාවාදී අයවැයක්. නමුත් මේ දේශපාලනඥයා කියන්නේ මේක ජනතාවාදී අයවැයක්. මේක සර්ව
දියුණුවට වෙච්ච අයවැයක් කියන එක. නමුත් ඒ අයවැය වල සෑම දෙයකම තියෙන්නේ යම් කිසි මේ දේශපාලනඥයන්ගේ පුද්ගලික අරමුණු. ඊළඟට උන්ගේ හිතවතුන්ගේ යම් දේවල් දිනු කර ගැනීමට තියෙන අයවැයක් නිසා මේක ජනතාවාදී අයවැයක් කියන එක. ඊළඟ කාරණේ තමයි අතම දේශීය නිෂ්පාදනය වැඩි වෙනවා කියුවට ඇත්තටම අපි දැන් 77 ඉඳලා මේ නිකන් බැලුවොත් එහෙම තේ වගාව, පොල් වගාව, රබර් වගාව මේ කියන හැම දෙයකින්ම අපි දිනුවක් ලැබලා තියෙනවා. කෙනෙක් කියයි ඉලක්කම් වලින් මෙට්‍රික් ටොන් මෙච්චර ගාණක් මෙයා කරා ඊළඟට ඒකින් මේ විදේශ ආදායම මෙච්චර ලැබුණා කියලා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේ එන්නේ දැන් තලවකැලේ පැත්තට එල්ල බැලුවොත් එහෙම තේ වතුර තියෙන දැන් තේන්නේ මේ. ඒ වුණාට තියෙන ටර්පන්ටයින් හරි මොනවා හරි විශාල ගස් ටිකක්. ඒ කියන්නේ ඒ ආදායම අඩුයි. නමුත් ලෝක වෙළඳපොලේ මිල ටිකක් වැඩි වෙච්ච නිසාම අපි කියනවා ඔන්න දැන් අපේ මේ තේ ආදායම ඩොලර් මිලියන මෙච්චරයි කියලා. ඉතින් මෙන්න මේ වගේ නිකන් අර තුමා කිව්වා වගේ මේ අර මේ නිලධාරි තුන් පෙළ. ඒ කියන්නේ කොටසක් ඉන්නවා වැඩ කරන අනිත් කොටස ඉන්නවා මේ එහියෝ වෙනවා තව කොටසක් ඉන්නවා තමගේ යකිමට කරගන්න. මෙන්න මේ தත්ත්වය නැති කරගන්න තැනක් ඇති කරගන්න මේ කොන්නේ කොහොමද කියන එකයි. ඊළඟට ජනතාවාදී අයවැය කියන එක මේ මිනිස්සුන්ගේ මේ කටේ. ඒ කියන්නේ විරුද්ධ පක්ෂයේ ඉන්න උරයි ආණ්ඩු පක්ෂයේ ඉන්න විරුද්ධ පක්ෂයේ මේ කට්ටිය මේ කියන්නේ හැම වෙලෙම මේ අයවැය හොඳ සහ නරක. ඒක නෙමෙයි විය යුත්තේ. මෙන්න මේ දෙක පොඩ්ඩක් පහදලා දෙනවා නම් හොඳයි කියන එකයි මගේ අදහස. තිරොස්සක් නැහැ. බොහොම ස්තුතියි ඔබට. 066 22 83 689 ඔබට විවෘතයි. වසන්ත බණ්ඩාර මහත්තයා කෙලිම ප්‍රශ්නේ ඔබට ඔය රාහනකොට මහත්තයා කියපු ඒ මතකරු ප්‍රශ්නේ ඉතා වැදගත්. ඒ කියන්නේ මේක අර මා කියමින් ආපු දෙයටම සම්බන්ධයි. මේවා තේරුම් ගැනීමට අවශ්‍ය ඒ පුළුල් දැනුම ජනතාවට ලබා දෙනව වෙනුවට මේ රළු නිර්ණායක ප්‍රමාණයක් පෙන්නලා දැන් හොඳයි උණ බැලුවා. දැන් මේ දවස්වල ඔය කොවිඩ් වසංගතයට උණ බලනවනේ. ඒක එච්චර ප්‍රයෝජනයක් නැහැ. මොකද මේ තරුණ මේ වසංගතේ ගොඩක් හැදිලා තියෙන මේ තරුණ අයට රෝග ලක්ෂණ පහළ වෙන්නේ නැහැ. ඒතර උණ බලනවා දැන් හොඳයි අතුලට එන්න කිව්වට වැඩක් නැහැ. මේ ආර්ථිකෙත් ඒ වගේ. මේ ආර්ථික වර්ධන වේගයේ විතරක් බැලුවට අයවැය පරතරය බැලුවට මේකේ ඇත්ත තත්ත්වය මනින්න බෑ. මේක නිර්ණායක රාශියක් ඕන. දැන් හිතන්න දැන් ඉන්දියාව වගේ රටක් ගත්තොත් එහෙම ඉන්දියාවේ ආහාර නිෂ්පාදන දත්ත එලි දක්වන්නේ අගමැතිවරයා. ඒක බොහොම ආඩම්බර දෙයක්. අපේ රටේ දැන් අපි දේශීය ආහාර වලින් ස්වයං පෝෂිත වෙලා තියෙනවා. අපේ දාන නිෂ්පාදනයේ මෙච්චරයි. අපි ආනයන මෙච්චරකින් අඩු කරගෙන තියෙනවා. ඒක අගමැතිවරයා මහා ගාම්භීර විදියට මහජනයා අමතලා කියන්නේ. අපේ අයවැයකවත් ඒ ගැන කතාවක් නැහැ. අපේ දේශීය ආහාර නිෂ්පාදනයේ සහල් නිෂ්පාදනයේ මෙච්චරකින් වැඩි වුණා. පාන් පිටි ආනයන මෙච්චරකින් අඩු කළා. එහෙම කියනවද අපි? නැහැ. ඒවා මේ අයවැය රටේ කාර්ය සාධනයේ මනින ආණ්ඩුවක කාර්ය සාධක මනින නිර්ණායක නෙවෙයි. මේ කියන රළු මොට්ට නිර්ණායකයේ හැමදාම පාවිච්චි කරනවා. ඒකත් බොරුවට හදනවා. දැන් මේ මෑත කාලේ වුණොත් මේ ආණ්ඩුව ආවට පස්සෙත් මහ බැංකුව කියන එකයි මුදල් අමාත්‍යාංශය කියන එකයි වෙනස්. මහ බැංකුව කියනවා ඍණාර්ථිකයක් වෙන්න පුළුවන්. මේ මුදල් අමාත්‍යාංශය කියනවා 1.7ක වර්ධනයක් තියෙනවා කියලා. ඒතර මේවා මේ අංක ගණිතයෙන් එහාට මෙහාට දාලා දේශපාලන උමනාවන් වලට වෙනස් කරනවා. මේවා මනින්න බෑ. මහජනයාට දැනගන්න බෑ. මහජනයාට දැනගන්න පුළුවන්. එතුමා කිව්වා වගේ තේ නිෂ්පාදනයේ මොකද වෙලා තියෙන්නේ? මීට අවුරුදු 5කට කලින් මෙන්න මෙච්චරයි ප්‍රමාණය. මෙන්න ආදායම. දැන් මේ මෙතන වැටලා තියෙන්නේ. ඒතර මහජනයා දන්නවා මේ වෛලි කර්මාන්ත අමාත්‍යවරයා හරි අමාත්‍යාංශය හරි තමන්ගේ වැඩේ කරලා නැහැ. දැන් එහෙම බලා ගන්න බෑ. මොකද එහෙම දත්ත ඉදිරිපත් කිරීමක් නැහැ. එතකොට මේ ආපු ගමන ඇතුලේ මේ සූක්ෂමව කරපු දෙයක්. මේ අපේ රටේ තියෙන දෙයක් විශේෂයෙන්ම ඉන්දියාවේ මේ තත්ත්වය වෙනස්. ඉන්දියාවේ මේ නිර්ණායක සියල්ල කතා කරනවා ප්‍රශ්න කරනවා විපක්ෂෙත්. දැන් ඉන්දියාව ගත්තොත් ගමගැමැතුමා ඉන්දියාවේ ඔය රස්තියාදුකාර සරම කැහපොට ගහගෙන ඉන්න දේශපාලකයෙක් වුණත් ඔවුන්ට සටනක් තියෙනවා. ගඟේ වතුර බෙදා ගැනීම හරි කුලයක් පිළිබඳ ප්‍රශ්නයක් හරි මොන හරි දෙයක් සම්බන්ධයෙන් ඉඩම් ප්‍රශ්නයක් හරි යම් ජන කොට්ටාසික පීඩනයක් සම්බන්ධයෙන් හරි ප්‍රශ්නයක්. ඒ මිනිසුන්ට සටනක් තියෙනවා. අපේ පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු 14කට තමයි එහෙම සටනක් තියෙන්නේ. අනික් අය කරන්නේ තමන්ගේ ආසනයේ මල ගෙවල් වලට යනවා රස්සාවක් දෙකක් ආණ්ඩුවෙන් කොහොම හරි අරගෙන දෙනවා පස් ටිකක් කපන්න කොන්ත්‍රාත්යක් කරන් දෙනවා. ඒගොල්ලෝ තමන්ගේ ඡන්ද පදනම බේරගෙන ඊළඟ මෙතනට එනවා. ඒතර එයාට සටනක් නැහැ. ඒ නිසා ඒ සටන අපි දකින්නේ නැහැ. බිමේවත් පාර්ලිමේන්තුවත් දකින්න නැහැ. දැන් මෙවර මේ රජයේත් ඒ ස්වරූපෙම තියෙනවා කියලා ඔබතුමා කියන්නේ. නෑ ඉතින් මේ ආපු ගමනනේ. ගෝඨාභය රාජපක්ෂ මහත්මයා මහා බලාපොරොත්තු ඇතුව ජනතාව පත් කරේ මේවා වෙනස් කරන්න. හැබැයි මේ අවුරුද්දකින් මේ ඔක්කොම වෙනස් කරන්න බෑ.
වැඩ අටම ෆෙල් වෙච්ච දරුවෙක් බාර දුන්නොත් එහෙම ඔයාට මෙයාට ගණන් පාස් කරලා වැඩ අටම පාස් කරලා මෙන්න මේ රස්සාවට දාලා මේ වැඩේ කරව ගන්න කියලා බෑනේ. මේ අසමත් වෙච්ච රාජ්‍ය සේවයක් වසර 30 40ක් තිස්සේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට හම්බුණා. මේ වැඩ අටම ෆෙල් වෙච්ච දරුවෙක් දීලා කියනවා දැන් ගණන් පාස් කරලා මේ වැඩේ ගනින් කියලා. ඒක ලේසි නෑ. හරි. සමහරට මේ අවුරුදු 5ත් එක කරන්න අමාරු වෙයි. අවුරුද්දකින් කොහොමද බෑ. ඒ නිසා මේක පාස් ෆේල් මයින්ඩ් හදන එක ගොන් තකතිරු වැඩක් කියලා මම කියන්නේ වචනයෙන් පාවිච්චි කරනවා. ඉතින් මේකේ මේ තියෙන ප්‍රශ්න අසමත්කම් පිළිබඳව සංවාදයක්වත් නැහැ. රයිට්. මම මේකේ මැනිල්ලේ ප්‍රශ්නේ. මැනිල්ල වැරදිනම් ඔක්කොම වරදිනවනේ. හරි. එතකොට මේක ඇතුලේ මේ අයවැය පරතරය කියන එකත් මහා ලොකු ප්‍රශ්නයක් විදිහට මතු කරනවා. ආණ්ඩුවේ ප්‍රාග්ධන වියදම් අඩු වෙලා නම් ආණ්ඩුව ප්‍රාග්ධන ආයෝජන කරන්නේ නැත්නම් ਉਹ අයවැය පරතරය අඩුවෙන් පෙන්නන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේ භාණ්ඩාගාරයේ ඉන්න තක්කඩ නිලධාරීන් ටිකක් ඉන්නවා. ඔවුන් බොහොම සූක්ෂමව මේ අංක ගණිතමය සෙල්ලම් දානවා. මේ තියෙන ගණිත මේ දේවල් මේ අංක ගණිතය අවුරුද්දේ අන්තිමට ඒ විදිහට නෙමෙයි තියෙන්නේ. මේවා බොරු සංඛ්‍යා ලේඛන තියෙනවා. සමහර ප්‍රාග්ධන වියදම් බොරු. ඒවා වියදම් කරන්න වෙන්නේ නැහැ. මාර්තු මාසේ වෙනකොට තමයි මුදල් දෙන්න පටන් ගන්න. එතකොට අවසානයේ දෙසැම්බර් වෙනකොට මේ ටෙන්ඩර් කෝල් කරලා මේවා කරගන්න බෑ. එතකොට මේ වියදම් පොතේ තිබ්බට කවදාවත් වියදම් ලෙස සිද්ධ වෙන්නේ නැහැ. ඒක උන් දන්නවා දැනගෙන තමයි මේ අංක දාන්නේ. උන් රටත් රවට්ටනවා මුදල් අමාත්‍යවරුත් රවට්ටනවා පාර්ලිමේන්තුවත් රවට්ටනවා. මේ ගේම් එක එහෙම ගේම් එකක්. මම මේ වාක්‍යයෙන් කියන්නේ ඒවා පස්සට ගිහිල්ලා බැලුවොත් පහුගිය අයවැය වලින් ඔය කියන ප්‍රාග්ධන වියදම් කොච්චර ප්‍රතිශතයක් වියදම් කරලා නැද්ද කියලා බලා ගන්න පුළුවන්. ඒවා බොරු සංඛ්‍යා ලේඛන. එතකොට මේ විදියට මේ මැනිල්ලේ ප්‍රශ්නය සහ මේ බොරුව ඇතුලේ තමයි මේ පටු රාමුවකට ගෙනල්ලා අයවැය කියන ලේඛනයේ අර මහා ප්‍රතිපත්තිමය ලේඛනයක් වෙනුවට මේ අවුල හදලා තියෙන්නේ. එසේ වුවත් මේ සාධනීය දේවල් ටික තවදුරටත් යහපත් කරගන්න අපි කතා කළ යුතුයි. මේක මේ නිෂේධනය කරන්න නෙමෙයි මම මේ කතා කරන්නේ. සංවාදයකින් තොරව එය දියුණු කිරීමේ හැකියාවක් නැහැ කියලා අපි විශ්වාස කරනවා. පළමුව දෙවනුව එම සංවාදයට මහජනයා සහභාගී කරගන්නේ නැතුව මේ රටේ ඉදිරි ආර්ථිකය හෝ ඉදිරි ගමන හදන්න බෑ කියන කාරණේත් අපි තදින් විශ්වාස කරනවා. ඒ නිසා තමයි සෑම පුරවැසියෙක්ම දේශපාලනික සත්වයක්සේ සලකා ඔවුන්ට මේ සවිඥානිකත්වය ඔවුන්ට මේ දේශපාලන කියවීම අපි මෙසේ ළඟා කරන්න උත්සාහ කරන්නේ. අයවැය පිළිබඳව ඔබ දන්නේ කුමක්ද? මේ ලියවිල්ල පිටිපස්සේ තිබෙන උපාය මාර්ග මොනවාද? ඒවා ක්‍රියාවට නැංවිය හැකිද? ඔබගේ දශක ගණනාවක් ඉතිහාසය දිහා බැලුවොත් ඔබ ආපසු හැරී බලා තිබෙනවද? අධ්‍යාපනයට සෞඛ්‍යයට මේ බදු ප්‍රතිපත්ති ඊට පස්සේ මූල්‍ය වෙළඳපොලේ හැසිරීම ශ්‍රී ලංකාවේ අපි පැහැදිලිවම දන්න එකක් තමයි භාණ්ඩ නිෂ්පාදන ආර්ථිකය, සේවා ආර්ථිකය, මූල්‍ය වෙළඳපොළ මේ සියල්ල පිළිබඳව අපිට එහෙම හැදෑරීමක් කියවීමක් තියෙනවද? ඒ සඳහා අපි අද දොරකවුළු ඉවර කරනවා. මෙවර අයවැය හා දේශීය ආර්ථික ඉදිරි මඟ පිළිබඳව කතා බහ කරන්නේ. අපි ඔබට ආරාධනා කර සිටිනවා 066 22 83 608 609 මුණුපත ඔස්සේ ඔබට කෙටි පණිවිඩයකුත් අපිට එවන්නට හැකියාව තියෙනවා. අපිට ළඟාවීම හැකියාව තියෙනවා. ඔබට ආරාධනා කරමින් සුමිත් මහත්මයා දැන් අපි තව තැනක හිර වෙලා ඉන්නවනේ. එකක් තමයි දැන් එක පැත්තකින් අපිට ලියවිල්ලක් ඉදිරිපත් කළා. දැන් අපි ඉතිහාසෙම දැක්කේ ලියවිල්ලක් තියෙනවා. ක්‍රියාකාරීත්වයේදී අපි තාම දුර්වල තැනක හැසිරෙනවා. විශේෂයෙන් අපේ අතීතයේ තිබුණු අපි ආනයන ප්‍රතිපත්තිය ගත්තොත් එහෙම දැන් ඔබතුමා සඳහන් කරා පශු සම්පත් පිළිබඳ සංවර්ධන, කෘෂිකර්ම සංවර්ධනය. දැන් මේ සම්බන්ධව නැවත වතාවක් අපේ ධනෙ ඇදිලා යන්නේ නැද්ද අපේ පිටරට සමාගම් වලට? දැන් ඇත්තටම ගත්තාම දැන් අපි පොහොර නිදි ළඟ තියාගෙන ඉන්නවා. මේ ඒකෝට දැන් ආපහු අපි පොහොර සහනාධාරයට අපි විශාල මුදලක් වැය කරන්න සූදානම් වෙනවා. ඒක කෘෂිකර්මික නිෂ්පාදන කොයිතරම් දියුණු කරත් වැඩක් නැහැ. මෙහෙන් පාම් පිටි රටට ගෙන්නනවා. ඒක දැන් එතකොට පාඩු ලබන කර්මාන්තවලට මුදල් පොම්ප කිරීම ඇතුලේ රටක් ඉස්සරහට යයිද? දැන් එවැනි ලක්ෂණ නැද්ද මේ අයවැය ඇතුලේ ටිකක් අපි තාර්කිකව කල්පනා කරලා බැලුවොත්? නැවතත් මම මුලදී කිව්වේ මේක සම්ප්‍රදායික අයවැය තුල ඔබතුමාගේ මාතෘකාවට අනුව මේ අයවැය සහ ඉදිරි සංවර්ධනය ගැන කතා කරද්දී අයවැය කියන එක දැන් ඉදිරිපත් කරලා ඉවරයි. සම්ප්‍රදායනිකූල ප්‍රමාණිකුත් ඒකේ තියෙනවා කියන එක. ඒක තුල මේකේ ඉදිරිගාමී පියවරක් අපි මේ කතා කරපු දේවල් වලට ලයිට් එලියක් ඉදිරි පියවරක් තියලා තියෙනවා. එහෙමනම් දැන් මේකට තලලා මේකේ අඩුපාඩු කියනුනේ දැන් අපි දැන් මේ මෙතෙක්කල් කතා කරපු දේවල් වලට යම් කිසි විදියට රජයක් විසියට
මේකට ඉදිරි පියවරක් තියලා තියෙනවා. මේ ඉදිරි පියවර ඉදිරියට සාක්ෂාත් කරගෙන අපි මෙතෙක් කල් කියපු දේශීය නිෂ්පාදනය දේශීය ආර්ථික ශක්තිපත් කිරීමේ හැකියාව මේ හම්බෙන එකෙන් අපි කරලා පෙන්වන්න ඕන රටේ කවුරුත් නිලධාරී. මොකද වෙන මේ මෙතෙන්ට වෙන ආදායම් නැහැනේ. මේ රටේ තියෙන ඇත්ත කතාව. මෙතුමා කිව්වා වගේ මේ රටේ ඔය පරතරය බිලියන 1500 කියන එක අද සාපේක්ෂව ප්‍රමාණය වැඩි ඇති. හැබැයි ඔය පහුගේ හැම කාලෙම ඔය අයවැය හිගයක් තිබ්බා. ඔය කියන එක. නෑ අපි ධනාර්ථිකයක පෙන්නුනේ නෑ. අපි ගත්ත ණය ගෙවන්න නැද්ද? අපි ගත්ත ණය ගෙවන්න තියෙනවා. මේ සමස්ත කාලය තුල පහුගේ අවුරුදු 60 තුල ගත්තා ගෙවනවා. ගෙවමින් යනවා. තවත් ණය ගන්නවා. හෙටත් ගනි. හරිද? හැබැයි ඒක තුල මේක ප්‍රසාරණය වෙලා තියෙන්නේ අපි කියන්නේ අපි නැවත කන බොන දේවල් පිටරටින් ගේම පිළිබඳව තියෙන ප්‍රශ්නේ අපි හැමදාම මෙතන කතා කරුවේ. එහෙමනම් මෙතනින් මේක නවත්තගත හැකියි කියලා අපි මේ කන්න දෙකකින් තුනකින් මේ වැඩේ කර හැකියි කියලා අපි මෙතන මේ කැට තියපු මිනිස්සු වශයෙන් මේ ඉදිරි තියලා තියෙන පියවර තව ඉදිරියට ගෙනීම සඳහා රට තල්ලු කිරීම සඳහා කළ යුතුයි කියන එක තමයි මම කතා කරන්නේ. ඒක නිසා අපි කොච්චර හෙට කතා කරුවත් අරක දීලා නැහැ මේක දීලා නැහැයි කියලා වෙලා කවුරුත් ඇවිල්ලා මෙතන කරන්න කෙනෙක් නැහැ. මේ රටේ ඉන්න මේ නිලධාරීන් හුඟක් ප්‍රශ්නේ තියෙන්නේ දේශපාලකයා ගාවට අරන් යන්නේ ඉස්සල්ලාම අපිට බෑ. අපිට ඉන්න ප්‍රමාණය මදි. අපිට තව මිනිස්සු ඕන. අපිට තව නිලධාරි ඕන. අපිට තව අපේ ඔෆිස් වැඩි කරගන්න ඕන. අපිට උසස් වීම් දෙන්න ඕන. ඔය කතන්දර තමයි අරගෙන යන්නේ දේශපාලකයාට. එහෙම නැතුව මේ අහවල් වැඩේ කරන්න අපි ඉදිරිපත් වෙලා ඉන්නම් අහවල් වැඩේ අපි ඉදිරිපත් වෙලා ඉන්නම් කියලා කියන්නේ නැහැ. ඒක නිසා අද වෙනකොට මේ රටේ සත්ව නිෂ්පාදනයේ දිහා ගත්තොත් වසංගත සත්තුන්ට හැදෙන එක තියෙනවා. විශේෂයෙන් ගත්තොත් මුඛකුර රෝගය හැදෙන එක දැන් ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඔව්. හැබැයි මේ වෙනකොටත් නිලධාරීන්ගෙන් ඇහුවොත් දේශපාලනඥයෙක් වශයෙන් කතා කරලා ඇහුවට දේශපාලනඥයා කියන්නේ මේ දේ කළ යුතුයි කියලා වෙලා. ඒතකොට හැබැයි නිලධාරීන් තීන්දුව අරගෙන නැත්තම් ඊට පස්සේ දේශපාලනයෙන් බැලුම් අහන්න ඕන ජනතාවගෙන්. හැබැයි දේශපාලනයෙන් දැනගන්නවා නිලධාරී හරියට තල්ලු කරන්නේ. නිලධාරී හැමදාම කරන්නේ මොකද? එන රාජ්‍ය එනකොට ඒගොල්ලෝ කල්පනා කරලා ඒගොල්ලෝ ප්‍රතිපත්ති රාමුව අරවමිය හදාගෙන පොත් ගණන් ලියාගෙන එනවා. ඔව්. අමාත්‍යාංශ වල කබඩ් වල ගත්තොත් ඕවා ගොඩ ගහලා ඇති ඕන තරම්. හැබැයි හැමදාම එන්න කිරි නිෂ්පාදනය අඩු වෙලා ඇති රටේ තියෙන මේ හොඳ ආරේ සත්තු ටික නැති වෙලා ගිහිල්ලා ඇති. නිෂ්පාදනයේ එන්න මේ අඩු වෙලා ගිහිල්ලා තියෙනවා. ආනයනය කරන ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ ඒ වෙනුවෙන් වෙනත් දේවල් ගෙනන එක වැඩි වෙලා තියෙනවා. කිරිපිටි ගත්තොත් කිරිපිටි වැඩි වෙලා තියෙනවා. එතකොට එහෙම තත්ත්වයේ තුලදී දැන් සමහර වෙලාවට ගණන් හදිද්දි මෙතුමා කිව්වා වගේ ආණ්ඩුව වල දෙන ගණන් ඉතත් වැරදි. දැන් උදාහරණයක් කියලා ගත්තොත් කිරි ලීටර මිලියන 700කට විතර ගණන් බලලා තියෙන්නේ කතා කරන්නේ කොහෙන්ද? මේ මහ බැංකුවෙන්. ඒතර මහ බැංකුව වාර්තාවේ තියෙන්නේ කිරි වලින් 140ක් ස්වයං පෝෂිතයි කියලා කතාවක් කියනවා. හැබැයි 140ක් කියලා කියනකොට ඔව්. දැන් ඒක මේ මෙතුමා ඉස්සෙල්ලා කිව්වා මේ වැරදි අංක. ඒතර දැන් අමාත්‍යාංශය කතා කරලා තියෙන්නේ කොහොමද? මෙච්චර ප්‍රමාණයක් කිරිපිටි ගෙනත් තියෙනවා. ඒ කිරිපිටි ගේන එක ලීටර වලට වතුර මෙච්චර ප්‍රමාණයක් දාලා කිරි ලීටර ප්‍රමාණයකට පරිවර්තනය කරපුවාම ඔව්. ඒ කිරි ලීටර ප්‍රමාණය මේ රටේ හදපු කිරි ලීටර අතර තියෙන ප්‍රතිශතයක් අතරින් ඒගොල්ලෝ කියනවා. ඒ ප්‍රතිශතයක අතර 10%ක වෙනසක් තියෙනවා. එතකොට දැන් රටේ සංවර්ධනය සඳහා කවුරු කියන එකද පිළිගන්න ඕනේ? අරගොල්ලෝ ගණන් අතරදී එක පුද්ගලයෙකුට මිලිලීටර් 100ක් ඕන. මිලිලීටර් 100 ගානේ ඉන්න අපේ මේ ජනගහනය වැඩි කරලා ඒ ප්‍රමාණය 360න් වැඩි කරපුවාම අවුරුද්දකට ඕන ගාන තියෙනවා ඒගොල්ලෝ ගණන් වලලා තියෙනවා. ඔව්. එතන මේ මිලිමීටර් 300 මිලිමීටර් 100යි කියන එක එම අහසේ තියෙන එකක්. මිලිමීටර් 100ක් එක්කෙනෙක් දවසට පරිභෝජනය කියන එක අහසේ තියෙන දෙයක්. ඉතින් එහෙම මිලිමීටර් 100 ගානේ කවුරු ලංකාවේ බොනවද? හැබැයි ඒකේ නෑ ලංකාවේ විශාල ප්‍රමාණයක් බිස්කට් නිෂ්පාදනය වගේ වෙනත් අතුරු නිෂ්පාදන වලට යනවා. අපනයනය කරන්නේ ඔය යනවා. ඇයි ඒව හදන්නේ දැන්? නෑ දැන් මං අහන්නේ දැන් මේ නිලධාරීන් දෙන්නේ. දැන් හෙට ගිහිල්ලා වෙලා දේශපාලනඥයෙක් හරි ජනාධිපතිවරයෙක් හරි අමාත්‍යවරයෙක් හරි ඉඳගත්තට ඔහුට දෙන්නෙත් මේ ෆිගර්ස් නේ. අපි 140කින් මේ කිරි වලින් ස්වයංපෝෂිතයි කියලා. හැබැයි ඒක ගණන් බලපුවාම ඒක විචල් වෙලා තියෙනවා මාසෙන් මාසෙට. ඇයි කිරිපිටි කියන එක මාසෙක ව්‍යාරහවුස් වල වැඩිපුර ගෙන තියාගෙන මේ ඒගොල්ලෝ සමහර මාසවල ගෙනවා. ඒක ගත්තාම
මේක 120ට විතර අඩු වෙනවා. ඊළඟ මාසේ ආයේ ඉස්සල මාසේ ගෙනාව ප්‍රමාණයෙන් භාගයක් ගෙනාවන ඒක ආයේ 140 විතර වෙනවා. මේවා මේ ඉතින් මේක නිසා මෙයා මේ අංක ගණිත අපි වැඩ කරලා ප්‍රමාණය වැඩි කරුවොත් දැන් හරි සමාවෙන්න දැන් මේ මට ඇමතුමකට යන්න අවස්ථාව දෙන්න දැන් මේවා මිනිසුන්ට වඩා වැදගත් වෙන්නේ හෙට දවසේ Tamanට හොඳ ජීවිතයක් ලබා ගන්න කොහොමද කියන කාරණේ. උන් ගැත්තේ සල්ලි තියෙනවද? උන් සන්තෝෂයෙන් ඉන්නවද? උන් නිරෝගීව ඉන්නවද? රටකට වැදගත් ඒකයි. අපි යනවා ඇමතුමකට යන්න අවසර දෙන්න 066 22 83 68 89 ඔබ ඉන්නවා අයිබන්. අයිබන්. ඔව්. සහෝදරය දැන් අපි මේ වැඩසටහන අහගෙන ඉන්නේ. ඔව් පැලවත්තෙන් තිස්ස මහත්මයා කතා කරන්නේ අයිබන්. ඔව් අයිබන් නේද? ඇහෙනවා කතා කරන්න පුළුවන්. ඔය දැන් මේ සාකච්ඡා මතුවෙන තර්ක හරි වැදගත් මේ අර අපේ කලින් කතා කරු මාත්‍යයි අපේ අයිබන් මේ අපේ අනිත් මාත්‍ය කතා කරන දේවල් හරි වැදගත් මේ මාතෘකාව. ඔව්. ඉතින් අයවැය ගැන කතා කරනකොට දැන් අපි අයවැය බලාපොරොත්තු වෙන දේක් තමයි සාමාන්‍යයෙන් මේ දැන් අපි මේ රජයේ සේවකයන්ගේ පැත්තෙන් මොකක්වත්ම සිද්ධ වෙලා නැහැ. දැන් අර 2020 මහත්ය මේ වැඩි පැඩීමක් වෙන්න තිබ්බනේ. රජයේ සේවකයන්ට ඒවා කැබිනට් පත්‍රිකාවක් දාලා ඒවා කෙලින්ම අවශ්‍ය කරලා දැම්මා. ඊට පස්සේ දැන් ඒක ගැන කිසිදු කතාවක් නැහැ මේ රජයේ සේවකයාට. ඒ කියන්නේ අපි ඒ උපයාගත්ත දේවල් ඒවා කවුරුත් දෙන දේවල් නෙවෙයි. අයවැයකින් දෙන දේවල් නෙවෙයි. ඒ උපයාගත්ත දේවලුත් මේ නැති කරලා තියෙන්නේ මේ වෙනකොට මේ රජයේ. ඒ අනිත් එක දැන් මේ අයවැය කියලා කියන සාමාන්‍යයෙන් ওই ලක්කාරබයක් විතරයි. ඔකේ රජයේ දැන් රජයේ ඇවිල්ලා දැන් මේ අපේ රජයේ සල්ලි නැහැනේ දැන් ඇත්තටම. සල්ලි නැහැ කියලා කියන්නේ අර කවුද කිව්වා ටයිටැනික් නැවි ඉන්න වගේ මේක කොයිලා හරි කිලෙන කම්ම දන්නේ නැහැ කවුරුත්. ඔක තව අවුරුදු 5 වෙන්නත් පුළුවන් 10 වෙන්නත් පුළුවන්. මේක කිලෙන කම්ම ඔය බැහැචුන් ගහයි කට්ටියත් එක්ක. ඒක තමයි වෙන්නේ. කාටවත් ප්‍රතිලාභ නැහැ මේකේ. ප්‍රතිලාභ ලබන පිටසක් ඉන්නවා අර පාර්ලිමේන්තුවෙන් 225 ඒගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔබ ගැටලුව යොමු කරන්න. ඔව් ඒක තමයි දැන් මේ අයවැයෙන් කිව්වන්නේ අර මේ 107ක් වෙනකන් අපි ඔය ගත්ත ණය අඩු කරනවා කියලා රජයේ සේවකින්ගේ දීපල කියලා. ඔව්. එතකොට ඒ 107 අඩු කරපු එක මට දැනගන්න ඕනේ ඒක කවද්ද ක්‍රියාත්මක ආජන බැංකුවේ යවුවාම නම් කියන අපිට කියලාත් නෑ අපි දන්නෙත් නෑ ඕක මේ ඔව් පැහැදිලි. ඔබේ ප්‍රශ්නේ පැහැදිලි. බොහොම ස්තුතියි. 066 22 83 69 මෙවර අයවැය හා දේශීය ආර්ථික ඉදිරි මඟ අපේ මේ මාතෘකාව තෝරාගත්තේ විශේෂ හේතුවක් මත තමයි අපි හැමෝගෙම ඉතිහාසයෙන් නම් අපි හැමෝගෙම කතා බහ කරලා තියෙන්නේ මේ අයවැයෙන් Tamanට ලැබෙන පුද්ගලික කොටහ මොකක්ද කියන කාරණේ. හැබැයි අපේ මනුෂ්‍ය සමාජයක් හැටියට ඊට වඩා ඉදිරිගාමීව කල්පනා කරමින් කොහොමද ඉස්සරහට තමන්ගේ පසුම්බියට සල්ලි එන්නේ කොහොමද? රටේ ආර්ථිකය පෝෂණය කරන්නේ කොහොමද? එතනින් තමයි තමන්ගේ පසුම්බිය මුදල් ගලන්නේ. මේ වගේ මේ සංවාදෙම ගැඹුරක් අවශ්‍යයි රටේ ඉදිරි මඟට. බයිද වසන්ත බණ්ඩාර මහත්මයා ඒත් අදාළ කරගන්නට පුළුවන් අපිට හැකියාව තියෙනවා. නමුත් විරාමයකට යනත් කාලය ඇවිල්ලා තියෙනවා. 066 22 83 69 ඔබට මතක් කරමින් අපි කැමති සංවාදයේ දෙවනි විරාමයට යන්න ප්‍රදේශ සිටින අප සමග අපි කතා බහ කරන්නේ මෙවර අයවැය හා දේශීය ආර්ථික ඉදිරි මඟ පිළිබඳව ඔබට සහභාගී වෙන්න පුළුවන්. අපි ගිල්ලන විරාමයකට. නැවතත් නින්නාද සජීවී සංවාදයේ සමගයි මේක වන්නේ මෙවර අයවැය හා දේශීය ආර්ථික ඉදිරි මඟ පිළිබඳව අපි කතා බහ කරන්නේ අද ඔබත් බලාගෙන ඉන්නේ පාර්ලිමේන්තු වාද විවාද දිහා හැමෝම පක්ෂයි විපක්ෂයි කියලා අයවැය සම්මත වේවි. ඔබට ඔබේ ජීවිතය ගෙන යන්නට අවශ්‍ය පහසුකම් ටික තියෙනවද? ඔබේ මාසික වේතනය, ඔබේ ජීවිතය, ඔබේ බේත් ටික ගන්න පුළුවන්ද? ඔබට ගමන් බිම යනකොට දැනෙන්නේ මොනවද? ඔබ සුරක්ෂිතද? ආර්ථිකව ඔබට යම් ඔබේ පවුලත් එක්ක මේ රටේ ස්ථාවරත්වය පිළිබඳව ඔබට හිතන්න පුළුවන්ද? මේ කතා බොහොමයක් තියෙනවා. හැබැයි ඔබ පිළිබඳව කල්පනා කරන්නේ. තාම මේ පිළිබඳව අපි කොහොමද මේ පොදු ආර්ථිකයක් පිළිබඳ දැක්මක් දර්ශනයක් දෘෂ්ටියක් හදන්නේ ජනතාවගේ ජනමනස් තුළ? අපි උහුමියට යන කැමති ලියනගේ මහත්මයා ඔබ අපිත් එක්ක සම්බන්ධ වෙනවා. අයිබෝන් මම මේ ලියනගේ කතා කරන්නේ. ඔව් ලියනගේ මහත්තයා. දැන් මගේ ප්‍රශ්නේ මේකයි. මම මේ ප්‍රශ්නේ යොමු කරන්නේ වසන්ත බණ්ඩාර මහත්මයාට. ඔව්. දැන් මේ මොහොත වෙද්දී දැන් අපේ අයවැයේ යෝජනා තියෙන්නේ ආනයනය කරන ප්‍රමාණය අඩු කරලා අපනින්න වැඩි කරන්නනේ දැන් මේ යෝජනා වෙලා තියෙන්නේ. ඔව්. දේශීය නිෂ්පාදනයට අතහිත දෙන්න. ඒක හරි හොඳයි. එතකොට ඒ අනුව මේ අයවැයටත් ඉස්සෙල්ලා ඊටාම පැහැදිලිව කහ ගෙන්නන එක සම්පූර්ණයෙන්ම නතර කරා. ඔව්. එතකොට දැන් ලොකු උග්‍ර කහ හිඟයක් තියෙනවා. ඒත් කහ නිෂ්පාදනයේ
මේ ලෝකලි වැඩි කරගන්න හින්දා ඒකට ඒ විදිහට ඉන්නවා. නමුත් මේ මොහොතේ වෙද්දී ටොන් ගානක් කන්ටේනර් ගානක් කහ ගෙනල්ලා දැනට ස්ටොක් කරලා තියෙනවා හාබර් එක ඇතුලේ. ඒක කවුරුත් දන්නවා. නමුත් දැන් ඒක කොයි වෙලාවෙ හරි නිකුත් කරලා අස්වාභාවික විදිහට ඒ කට්ටිය ලොකු ලාභයක් ගැනීමේ ප්‍රවණතාවයක් තියෙනවා. මොකද මේක ඉස්සෙල්ලත් ඔය සීනියර් වලට යම් දේවල් වලට ওই විදිහටම කරා. මේ මොහොතේ බැරි වෙයිද අපිට ඒකට මැදහත් වීමක් වෙලා කිසියම් දෙයක් කරන්න කියන එක තමයි මගේ ප්‍රශ්නේ. ඔව් බොහොම ස්තුතියි ලියනගේ මහත්මයා පැහැදිලි ප්‍රශ්නේ. අපි තවත් ඇමතුමකට ගිහිල්ලා අපි ඔබට ළඟට එන්න බසන්ත බණ්ඩාර මහත්මයා. වික්‍රම මහත්මයා අපි ඔබටයි කතා කරන්නේ. අයබෝන් ඔබට. ඔව් වලිමන්තයි. ඔව් ඔව්. බොහොම ස්තුතියි අවස්ථාව දුන්නාට. මාතලේ සිට වික්‍රමතිලක මහත්මයා. ඔව් මාතලේ හිටපු වික්‍රමතිලක දැන් ඉතින් ගෙදරම ඉන්නේ. ඔව්. ඔව් අයබෝන්. එතකොට මේ වලිමන්තයෝ මේ අපි අයවැයත් එක්ක ආව තව සංකල්පයක් තමයි සෞභාග්‍යයේ දැක්ම. ඔව්. මේ සෞභාග්‍යයට අපි වගා ව්‍යාපාරයක්. ඉතින්දී අරලවම කිව්වොත් මේ සෞභාග්‍යයේ දැක්ම මහන්සි වෙන්නේ අපි ඒකේ ප්‍රතිඵල ලබන්නේ වනසත්තු. මොකද මේ අපේ නම් කේල් ගහක්, බටු ගහක්, මිරිස් ගහක් ඒ වගේ ඉදිරියට ප්‍රයෝජන ගන්න ගෙඩයක් හදන්න බෑ. මගේ පොල් පෙළ විතරක් 26ක් කෑවා උපාලිමත්යෝ මේ ඌරෝ ටික. මේ මිදුළු හිටන් ඌරෝ. හැබැයි එකෙක්වත් මරන්න විදිහක් නැහැ. ඊළඟට ඒක පාලනයට කිසි දෙයක් නැහැ. ඊළඟට කොහෙන් හරි ගෙනත් දාපු රිලව් රංචුවක් දැන් මේ පෞගිය සති දෙකේ තුනේම අපේ වතුරට ආවා. කිසිම දෙයක් හදන්න නැහැ. ඒක අරලපු ගහක්, කෙහෙල් ගහක් කිසි දෙයක් කියන්නේ නැහැ. හැබැයි ඔය පාර්ලිමේන්තුවේ කිසිම කෙනෙක් අයවැය ගැන කතා කරුවාට මිනිස්සුන්ට තියෙන මේ පොදු ප්‍රශ්න ඒවට විසඳුම් ඒගොල්ලෝ ගාම නැහැ. ඒගොල්ලෝ ගාම හැම වෙලෙම තියෙන්නේ දේශපාලනය මිසක අපි සෞභාග්‍ය දැක්ම ක්‍රියාත්මක කරමු කියනවා. ඒකෙන් අපි දියුණු වෙනවා කියනවා. හැබැයි කිසිම ප්‍රතිඵලයක් ගන්න මේ සාමාන්‍ය ගම්වල මිනිස්සුන්ට බෑ. පැහැදිලි. බොහොම ස්තුතියි ඔබට. බොහෝ දෙනෙක් කතා බහ කරන්න උත්සාහ කරනවා. මැදිරියේ කාර්ය බහුලයි. ඇමතුම් බොහොමයක් අපිට ලැබෙනවා. 066 22 83 89. අපි මාතෘකාව මෙවර අයවැය හා දේශීය ආර්ථිකයේ ඉදිරි මඟ. කෙසේ වෙතත් නමුත් අපි හැමෝටම පුද්ගලිකව පීඩා විඳින ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒ හැම ප්‍රශ්නයක්ම නියෝජනය වෙනවාද අයවැයි. වසන්ත බණ්ඩාර මහත්තයා මම කැමති අර මුලින් කතා කරපු ප්‍රශ්නෙත් එක්කම ඔබ ළඟට එන්න. දැන් ඇත්තටම එහෙම දැනට එහෙම අපේ ඉතිහාසයේ අපි අපේක්ෂා භංග වෙච්ච අවස්ථා බොහොමයක් තියෙනවා. අපේ ලූණු ප්‍රශ්න ගොඩක් ආවා. මෙහි දේශීය ලූණු ගොවියා මේ ලූණු වගා කරනකොට පිටරටින් ආයෙ ලූණු ගෙනල්ලා දාපු අවස්ථා තිබුණා. ඒකට ආපහු අපේ ලූණු නිෂ්පාදකයා ඇද වැටුණා. ඒ වගේ ඇතැම් අපනයන සහ ආනයන ප්‍රතිපත්ති පිළිබඳව තියෙන විචල්ය වෙනස් වීම අපිට දැඩිව බලපෑවා. ඉදිරියට වෙනවද දැන් මේ වෙලා තියෙන කියන කතන්දරයට අපිට කොහොමද මේ අභියෝග ටික ජය ගන්න? ඒකත් එක්කම එතුමාගේ ප්‍රශ්නෙන් පටන් ගන්න මම යෝජනා කරනවා කොහොමද මේ අභියෝග ඉතිහාසයේ බොහෝ වැරදි වෙලා තියෙනවා නම් ඒ කට්ටියම නම් මෙවර අයවැය ක්‍රියාවට නංවන්න ඉන්නේ මේ ලියවිල්ල පිටිපස්සේ. නැවත අපි යන්නේ පරණ රටමනේ. ඒ නිසා මේක වළක්වා ගන්න සෞභාග්‍යයේ දැක්ම පෙරටගෙන යන්න අපි මොකක්ද කරන්න ඕනේ මේ උපාය මාර්ග හැබැයි උපාය මාර්ග සැලසුම මොකක්ද? දැන් ප්‍රතිඵලය අපිට පේනවා එකම ප්‍රතිඵලය. හැබැයි ඒකට හේතු වන කාරණා රාශියක් තියෙනවා. මාර කියපු මහජනයාගේ තියෙන නොදනුවත්කම සහ මහජනයාට රහසිගතව යම් ප්‍රතිපත්තිමය තීන්දුව ගැනීම විනිවිදභාවයෙන් තොර වීම. ඒක හිතාමතාම කරන දෙයක්. එතකොට මේක ඔවුන්ට සූක්ෂමව කරගෙන යන්න පුළුවන්කම තියෙනවා. අනිත් පැත්තෙන් මහජනයාගේ පැත්තෙන් ගත්තම තමන්ගේ වගකීම දැන් අපි ඉස්සලා කතා කරපු රාජ්‍ය සේවයේ මැතිතුමා එතුමා උගත් කෙනෙක් වෙන්න ඕන. ඉතින් එතුමාට තියෙන ප්‍රශ්නේ රාජ්‍ය සේවකයාට ලැබෙන්නේ මොනවද කියලා. ඒතර මෙයා අයවැය දිහා බලන්නේ මට මොනවද ලැබෙන්නේ? මගේ කොටහ. ඒතර රාජ්‍ය සේවකයාට වැඩිපුර දීමනාවක් ගෙවන්න හරි පඩි වැඩි කරන්න පුළුවන් වෙන්නේ රාජ්‍ය ආදායම වැඩි වෙනවා නම්. ඒතර මේ අයවැය රාජ්‍ය ආදායම් වැඩි වෙන අයවැයක්ද කියලා නෙමෙයි එතුමා බලන්නේ. රාජ්‍ය ආදායම් වැඩි වුණත් අඩු වුණත් අපිට මොනවා හරි තියෙනවා නම් ඒක හොඳ අයවැයක් කියලා කියනවා. මහජනයා බලනවා මට මේ ජනතාවාදී අයවැයක් කියලා ওই විපක්ෂයේ මහත්තුරු පවා කියන්නේ ජනතාවට මොනවා හරි සහන තියෙනවා නම්. සහන කියලා කියන්නේ ඒගොල්ලෝ බඩු මිල අඩු කරලා තියෙනවා. සුබ සාධන වල. ඔව්. එතකොට මේ අපි දන්නවා මේ ප්‍රසිද්ධ කියමනක් තියෙනවා මේ නොමිලේ මේ රාත්‍රී භෝජන සංග්‍රහයක් කියලා එකක් නැහැ කියලා. ඒ කියන්නේ කවුරු හරි එක දරන්න ඕන. මිනිස්සුන්ට දෙන කෑමක් නම් ඒකේ වියදම කවුරු හරි දරන්න ඕනේ. ඒක කන කෙනා හරි
වෙනත් කෙනෙක් හරි මේ ඔහු කිසිවෙක් නොදන්නා කෙනෙක් හරි ඒ මිල ගෙවන්න ඕන. එතකොට අපි යමක් නොමිලේ දෙනවා නම් අපි ජනතාවට සහන දෙනකොට වෙනත් අයගෙන් ආදායම් වැඩි අයගෙන් බදු අය කරලා තමයි ඒ සහනය දෙන්න ඕන. එහෙම නැතුව නොමිලේ දෙන්න බෑ. රාජ්‍ය ආදායම් වැඩි වෙන්නේ නැත්නම් සමෘද්ධිය වැඩි කරන්න බෑ. එහෙනම් රාජ්‍ය ආදායම් වැඩි වෙන්නේ කොහොමද කියන ප්‍රශ්නේ කතා කරන්න ඕන. ඒ උපාය මාර්ගය කතා කරන්න. එතකොට තමයි සහන දීම පුළුවන්ද බැරිද කියලා තීරණය වෙන්නේ. දේශපාලකයෝ වැඩිපුර කනවද කියන එක වෙනම ප්‍රශ්නයක්. ඒක හැම වෙලෙම බලන් ඉන්න ඕනේ. ඒකට කෑ ගහන්න ඕනේ. ඒක නවත්තන්න ඕනේ. ඒක හරි. හැබැයි දේශපාලකයෝ කන එක සම්පූර්ණයෙන් නැවතුවත් හරි රාජ්‍ය ආදායම වැඩි වෙන්නේ නැත්තම් මේ සහන දෙන්න බෑ ජනතාවට. එහෙනම් මෙන්න මේ ප්‍රතිපත්ති මේ කාරණා උපාය මාර්ගයේ කාරණා පිළිබඳ සංවාදයේ මේ සමාජයේ යටපත් වෙලා තියෙනවා. මම මේ කියපු අවුරුදු 40ක ගමන ඇතුලේ රාජ්‍ය සේවකයා බලන්නේ මට මොනවද හම්බුනේ. අපිට කාර් පර්මිට් දෙනවද, අපේ පඩිය වැඩි වුණාද, අපේ පෙන්ෂන් එක වැඩි වුණාද, ඒවා ප්‍රශ්න තමයි. සමෘද්ධිලාභීන්ගේ හැබැයි මේ සංඛ්‍යාව වැඩි වුණාද? සමස්තය දකලා ඒ සම්බන්ධ විවේචනයේ දේශපාලන සංවාදයේ සමාජයේ නැහැ අද. නිසා තමයි මා කියපු ආණ්ඩුවේ දේශපාලකයන්ටත් බේරලා ඉන්න පුළුවන්, විපක්ෂයටත් ගොන් කතා කී බේරෙන්න පුළුවන්. අර කියන කූට තක්කඩි රාජ්‍ය නිලධාරීන් 14කට රට පාලනය කරන්නත් පුළුවන්. අමාත්‍ය මණ්ඩලය සමහරවිට අසරණව බලා ඉන්න සිද්ධ වෙලා තියෙනවා. නමුත් අපි දැන් ජනතාව එහෙම ප්‍රශ්න කරන එක සාධාරණ නැද්ද? සුබ සාධන රාජ්‍යයක් හැටියට තමයි අපි අනන්නේ වෙන්නේ. මේ හදාගන්නේ රාජ්‍යයේ ප්‍රශ්න කරන එක වැරදි නැහැ. තමන් ප්‍රශ්න කරන්නේ තමන්ට දැනෙන රාමුව ඇතුළනේ. හැබැයි මහා සමාජයක් ලෙස මේකෙන් එළියට ඇවිල්ලා මේ මහා ප්‍රශ්නය කතා කරන තැනට අපි තල්ලු කරන්න ඕන. ඔබතුමා කරන්නේ මේ උත්සාහය ඒක. ඒතර මේ තමන් මුහුණ දෙන මහා ප්‍රශ්නේ තේරුම් ගන්න නැතුව තමාගේ සුළු කාරණයක් සම්බන්ධයෙන් විතරක් බලලා මේක තේරුම් ගන්නත් බෑ, ඒකට විසඳුමක් හොයන්නත් බෑ, ඒකට දායක වෙන්නත් බෑ. අර ඒ නිසා ලියනගේ මහත්මයා අර ඉතිහාසයත් එක්ක අහපු ප්‍රශ්නේ දැන් වර්තමානයේ නැවතත් කහ ප්‍රශ්නයක් එක මේක ඇවිල්ලා තියෙනවා කියලා. ඒ ගැන කතා කරමු. ඒක හොඳම උදාහරණයක්. අපිට පැටලලා තියෙන තරම ගැන තේරුම් ගන්න. මේ ලෝකේ පිළිගත්ත කළමනාකරන න්‍යායක් තියෙනවා ගමගේ මැතිතුමා, පැරටෝගේ නීතිය කියලා. පැරටෝගේ නීතිය කියන්නේ 80%ක් අපි කරන දේවල් වලින් අපිට ප්‍රතිඵල ලැබෙන්නේ 20%යි. 20%ක් කරන දේවල් වලින් අපිට 80%ක් ප්‍රතිඵල ලැබෙනවා. එහෙමනම් අපි ඉස්සෙල්ලා තෝරගන්න ඕන වැඩිම ප්‍රතිඵලයේ ලැබෙන කුඩා දේවල් ටික. ඒ කියන්නේ 120න් 80 ප්‍රතිඵලයේ ලැබෙන 20 අපි තෝරන්න ඕන. හරි. 20 ප්‍රතිඵලයේ ලැබෙන 80 නෙමෙයි. ඒතර කහ කියන්නේ අපේ මේ විදේශ විනිමය පැත්තෙන් ගත්තත් ප්‍රමාණාත්මකව ගත්තත් පොඩි ප්‍රමාණයක්. මෙට්‍රික් ටොන් 5000ක් විතර. ඒතර කහ වලට කහ ආනයනයේ තහනම් කිරීම හෝ සීමා කිරීමෙන් ආර්ථිකයට ලොකු බලපෑමක් ඇති වෙන්නේ නැහැ. මහජනයාට කහ මේ වවන්න එකපාර ඒ තහනම් කරපු ගමන් මේ කෙටි කාලය තුල ඒක ඇති වෙන්නේත් නැහැ. එතකොට වෙන්නේ හොර වෙළඳ පොලක් ඇති වෙනවා. ඔය එතුමා කියන වරාය තියෙනෙත් හොරට ගෙන ආපුවා. එතකොට මේක වැරදි තීන්දුවක්. මේකට කොහොම පෙළඹුණාද කියන එක මම දන්නේ නැහැ. උදාහරණයක් කිරිපිටි මෙට්‍රික් ටොන් 90000ක් ආනයනය කරනවා. ඒක පාලනය කරන්න නැතුව දේශීය කිරි ආර්ථිකය නංවන්න බෑ. ඒකට අබමල් රේණුවක සීමාවක් දාන්න වචනයක් කතා නොකර අපි ටක් ගාලා කහ නවත්තනවා. මෙතන පොඩි රහසක් තියෙනවා. ඒ රහස තමයි ඒක බොහොම කූට ක්‍රියාවක්. මොකද්ද? මේ తాවකාලික තහනම. తాවකාලික ආනයන තහනම කියන උපාංගය මේ කූට නිලධාරීන් පිරිසක් අඳුල්ලා තියෙනවා ආණ්ඩුවකට. මේ ආණ්ඩුවත් කලින් ආණ්ඩුවත් ඒ ලනුව කාලා තියෙනවා. මේ ආණ්ඩුවත් ඒ ලනුව යම් ප්‍රමාණයකට කාලා තියෙනවා. මේ తాවකාලික තහනම කියන එක ගේන්නේ මොකටද දන්නවද? මේ తాවකාලික තහනම ගෙනාපුවම යම් භාණ්ඩ ලයිස්තුවක් ආනයනේ తాවකාලිකව නවත්තනවා. ඒකෙන් ඒගොල්ලෝ වාසි දෙකක් ගන්නවා. එකක් තමයි දීර්ඝ කාලීනව බදු පනවා ගැනීම වළක්වනවා. තොර යම් භාණ්ඩයක ආනයනයේ සීමා කරලා දේශීය නිෂ්පාදනය දිරිගන්න ඕන නම් කරන්න ඕන මොකද්ද? බදු පනවන්න ඕන මේ මිල මට්ටම අතර වෙනසක් තියෙනවා. ඒ කියන්නේ ආනයනය ඉහළ මට්ටමක තියෙන්න ඕන දේශීය නිෂ්පාදනය ඊට වඩා පහළ. ඒතර දේශීය නිෂ්පාදනය දිරිගන්නවා. ඒතර දැන් කහ වලට බද්දක් පැනවුවා නම් කහ වවනක දිරිගන්නවා. වෙළඳ පොලේ හිගයක් ඇති වෙන්නේ නැහැ. හොරෙන් බඩු ගේන්න වෙන්නේ නැහැ. ඒතර මේ తాවකාලික තහනම කියන එක පනවල මේ නිලධාරීන් අර බදු පනවන එක වළක්ව ගන්නවා. ඊට පස්සේ මොකද කරන්නේ? හිමීට නිලධාරී කමිටුවකින් මේ තහනම් එක එක අයින් කරනවා. ඒක අමාත්‍ය මණ්ඩලයට එන්නේ නැහැ. ඒක පාර්ලිමේන්තුවට එන්නේ නැහැ. ඒක මහජනයා දන්නෙත් නැහැ. ඒතර සූක්ෂමව తాවකාලික තහනම කියන වැරදි උපාංගය පාවිච්චි කරලා ආනයනය පාලනය කරන්න ගිහිල්ලා මේ ජාවාරම්කාරයෝ සමග එකතු වෙලා ඉන්න නිලධාරීන් පිරිසකගේ ගොදුරක් බවට මේ ආණ්ඩුව පත් වෙලා තියෙනවා. ඒ නිසා මේ මම විශ්වාස කරන්නේ අර කියන පැරටෝගේ න්‍යාය අනුව
වෙළඳ පොලේ මහා බලපෑමක් ඇති වෙන නිෂ්පාදන ක්‍රියා පද්ධතිය තුළ මහා බලපෑමක් ඇති වෙන ආනයන වියදම් අඩු කර ගැනීමේදී මහා බලපෑමක් ඇති වෙන ප්‍රශ්න දෙස වැඩි අවධානය යොමු කළ යුතුයි. නිකන් අනවශ්‍ය අවුල් හදාගන්න අවශ්‍ය නැහැ. හරි. එතකොට දැන් අපි මෙට්‍රික් ටොන් ලක්ෂ 17ක් පාන් පිටි කනවා. හරි. එතකොට අපි සහල් නිෂ්පාදනයේ දිරිගැන්වීමේදී දැන් සහල් නිෂ්පාදනයේ මෙට්‍රික් ටොන් මිලියන 5ක් විතර තියෙනවා. මේ අපේ ඉඩම් ප්‍රමාණය අනුව ඒක මිලියන 6.5ක් දක්වා වුණත් වැඩි කරන්න විභවය තියෙනවා. එතකොට අපි තව මිලියනකින් වැඩි කරනවා කියලා මෙට්‍රික් ටොන්. මිලියනකින් මෙට්‍රික් ටොන් වැඩි කරනවා කියන්නේ දල වශයෙන් සහල් මේ ලක්ෂ මෙට්‍රික් ටොන් ලක්ෂ 7ක් විතර වගේ ප්‍රමාණයක්. හරි. 6.5ක් විතර ප්‍රමාණයක්. එතකොට ඒ ප්‍රමාණයට වෙළඳ පොළ හදන්න නම් තිරිඟු පිටි ආනයනය අඩු කරන්න ඕන. එහෙනම් තිරිඟු පිටි වලට බදු සහන දීලා හරියන්නේ නැහැ. එහෙනම් බදු ප්‍රමාණයක් වැඩි කරන්න ඕන. එතකොට මේ වාමාංශික පක්ෂ කෑ ගහනවා අන්න පාන් මිල වැඩි කරා කියලා. එතකොට ඒ අය කෑ ගහන්නේ කා වෙනුවෙන්ද? සමාගම වෙනුවෙන්. ඒ සහනය යන්නේ සමාගමට. මහජනයාට නෙමෙයි ගොඩක් වෙලාවට මේ පහුගිය කාලේ දීපු බදු සහන වලින් අපි දන්නවා සීනි වලට බදු සහනයක් දුන්නා. කීයද? රුපියල් 55යි කිලෝ එකකට. ඒතර සීනි මෙට්‍රික් ටොන් ලක්ෂ 6ක් ආනයනය කරනවා. එතකොට ගණන් හදලා බලන්න කීයද කියලා? මිලියන 33000ක් විතර දල වශයෙන් රජයට ආදායම අහිමි වෙනවා. මේ බදු සහනයෙන්. ඒ බදු සහනය මහජනයාට ලැබුණාද? සතයක්වත් ලැබුණේ නැහැ. බදු සහනය දීලා බදු සහනය අනුව මේකේ මිල රුපියල් 85ක් විය යුතුයි. කිරලා විකුණන සීනි 90ක් විය යුතුයි පැකට් කරපු සීනි කියලා පාරිභෝගික අධිකාරියෙන් කැසට් එකක් ගැව්වා. හැබැයි වෙළඳ පොලේ සීනි කීයද? 125 ඉඳලා 40 දක්වා තියෙනවා. ඒතර කාට සහනය ලැබුණේ? මහජනයාටද? නැහැ. වාමාංශි පක්ෂ කෑ ගහනවා බදු ගහනකොට බදු ගහන්න එපා. බදු ගැව්වොත් මහජනයාට පාරිභෝගිකයාට අමාරු වැටෙනවා. හැබැයි පාරිභෝගිකයට සහන ලැබිලා නැහැ. සහනය ලැබිලා තියෙන්නේ කාටද? බදු සහනය කාටද ලැබිලා තින්නේ? මේ වෙළඳු 7-8 දෙනෙකුට. දල වශයෙන් 7 දෙනෙකුට විතර. මිලියන 33000ක් රජයට අහිමි වෙනවා. ඒ 33000 මේ 7 දෙනාගේ සාක්කු වලට යනවා. ඒතර පාරිභෝගික අධිකාරිය බොරුවට ගැසට් එකක් ගහගෙන ඉන්නවා. හරි. ඒතර මේක එක්තරා කූට ක්‍රියාවලියක්. ඇත්තටම මේ සම්බන්ධයෙන් රජයේ පරීක්ෂණයක් කරන්න ඕනේ. කොහොමද මේ වැරදි බදු සහන තීන්දුව ආවේ කාගෙන්ද? උපදේශය ආවේ කාගෙන්ද? සහන ලැබුණේ කොහොමද? මේක ඇතුලේ ගමගේ මහත්තයා මම මේ තප්පරකින් එකතු කරන්න දෙයක්. මෙතන වංචාවක් මෙතන බදු සහනයන් නෙවෙයි බදු වංචාව සිද්ධ වුණා. මොකද මේ බදු සහනය දෙනකොට මේ එක්තරා සමාගමක සීනි මෙට්‍රික් ටොන් ලක්ෂ 8ක් මෙට්‍රික් ටොන් සමාවෙන්න මෙට්‍රික් ටොන් 8000ක් තිබෙනවා වරායේ ගුදම් වල. සත්‍ය තොරතුරක් වගකීමෙන් සත්‍ය තොරතුර වගකීමෙන් කියන්නේ ඒ විතරක් නෙමෙයි නැව්වල මග එනවා. ඒතර බදු සහනය දීලා දවස් දෙක තුනක් ඇතුළත මෙට්‍රික් ටොන් 50000ක් විතර රට ඇතුළට එනවා. කොහොමද එහෙම උනේ? ඒතර මේ ආනයනකරුවෝ දැනගෙන හිටියා මේ බදු සහනය ලැබෙනවා කියලා. කියන්නේ මේ නිලධාරීන් මේක යෝජනා කරපු නිලධාරීන් මචං මම අහවල් දවසේදී අපි ගේම දෙනවා. අපි බදු සහනය මෙච්චරකින් අඩු කරනවා. උඹලා බඩු ගෙනල්ලා තියාගනි. ඒතර මේ නැව් ටික හරියට එනකොට මෙන්න බදු සහනය දීලා. හරි. එක්කෙනාට මිලියන 400 500 ලාභය. මහජනයාට සතුටක්වත් හම්බුන්නේ නැහැ. පාරිභෝගික අධිකාරියට ලැජ්ජාවක් නැහැ. ඒගොල්ලෝ ගැසට් ගගහා ඉන්නවා. හැබැයි ගැසට් එක ක්‍රියාත්මක වෙන්නේ සීනි මැඩි වලට විකුණනවා. මේකේ තවත් ලස්සන වැඩක් තියෙනවා. මේවා ලස්සන නෙමෙයි මේවා සීලාචාර වැඩ. මේවා කොහොමද වෙන්නේ කියන ප්‍රශ්නේ. දැන් සීනි කිරලා විකුණනකොට 80යි කිලෝ එකක් පැකට් එකට දාපුවම 90යි. 85යි 90යි. නිර්ලෝභීව සීනි ආනයන කරුවන්ට වෙළෙන්දන්ට පැකට් කරන්න රුපියල් 5ක් දෙනවා පාරිභෝගික අධිකාරිය. හැබැයි සහල් කර්මාන්ත කරුවන්ට රුපියලක් දෙන්න සූදානම් නැහැ. ඒ කියන්නේ සහල් කිලෝ එකකට පැකට් කිරීම සඳහා රුපියලක් එකතු කරන්න දෙන්නේ නැහැ. 99ට බෑ. නැත්තම් 100ට බෑ. 98ට විකුණපන් කියලා තර්ජනය කරලා ඒ මිනිහාගේ බෙල්ල මිරිකනවා. හැබැයි සීනි ආනයන සීනි කරුවට පැකට් එකට රුපියල් 5ක් දෙනවා. මෙතන කිලෝ එකක් දෙන්න සූදානම් නැහැ. මම මේ කතා කරන්නේ මේක ඇතුලේ තියෙන මේ අවුල පිළිබඳව සමාජ සංවාදයක් හදන්න. සුමිත් මහත්මයා දැන් අපි කතා කරොත් එහෙම දැන් අපි මෙවර ආර්ථිකය ඇතුලේ පරිසරය අධ්‍යාපනය සෞඛ්‍ය සහ අනිකුත් ශේෂ්ත්‍ර පිළිබඳව රජය අවධානය යොමු කරලා තියෙන මොන වගේද ඒ වගේ සාධනීය තත්ත්වයන් තියෙනවද අපිට යම් ඉදිරියේ යම් හොඳ තත්ත්වයන් තිබේද අපිට මුහුණ දෙන්න? ඒවා හැබැයි කෘෂිකර්ම ක්ෂේත්‍රයේදී මේ තියෙන මං ඉස්සෙල්ලා කිව්වා වගේ මේ තියෙන පුංචි කේක් ගෙඩිය බෙදාගත්තා වගේ තියෙන එකෙක් දාද්දී ලොකු වෙනස්කම් වෙලා නැහැ. හැබැයි ඒවා අඩු කරලා නැහැ. මේ ඒවා පවත්වාගෙන යාම සඳහා කරලා තියෙනවා. හැබැයි මේ කෘෂිකර්ම ක්ෂේත්‍රය සඳහා
තමා මං කිව්වේ ඒක වැඩි බරක් දාලා තියෙන්නේ සහ දේශීය නිෂ්පාදන සඳහා ගන්න තීන්දුව සහ ඒවල බදු අඩුපාඩු තියෙනවා. ඒ වුණාට බදු සහන දීම වගේ දේවල් පිළිබඳ අනිත් ඒවල් ඉතින් අද ප්‍රශ්න වෙලා තියෙන්නේ මේ දැන් උදාහරණයක් කියලා ගත්තොත් මේ කාලේ මේ කොවිඩ් නිසා රටේ නිෂ්පාදනය නැති වෙලා සෑම පුද්ගලයෙකුම ආදායම නැති වෙලා කර්මාන්ත වැටිලා විශේෂ සංචාරක කර්මාන්තයක් මතක් සංචාර කරන්න. කර්මාන්තය නිෂ්පාදන කර්මාන්තය හැම දෙයක්ම අපනයන කර්මාන්තය ඒ විදිහ ආනයන කරණය වල විශාල වශයෙන් ගණන් වැඩි වෙලා මොකද මේ අනිත් රටවලත් මේ ප්‍රශ්නේ තියෙන නිසා. එතකොට මේ අර පිටරටවලින් එන රෙමිටන්ස් මේ වලින් එන මුදල් ඒවා ප්‍රමාණය අඩු වෙලා උදාහරණයක් මැද පෙරදිග නිතුම අපිට මුදල් ආවේ. ඒතර මැද පෙරදිග අය අද මේ රටට එන්න බැරුව රස්සාවල් නැතුව හිට වෙලා ඉන්නවා. ඒතර හැම කෙනාගම පඩි කපලා ඒ පිටරටවලින් අයගේ රස්සා කරන අයගේ පඩි ප්‍රමාණය අඩු කරලා හුඟක්. ඒතර දේශීය වශයෙන් උත් එහෙම ප්‍රශ්න තියෙනවා. ඒතකොට මෙහෙම තියෙද්දි ආර්ථික සම්පූර්ණ හැකිලිලා තියෙද්දි ආණ්ඩුවට වියදම් කරන්න වෙලා තියෙනවා නොහිතූ විදිහට නැවත ස්පිතාල වලට ඒ සෞඛ්‍යයට වියදම් කරන්න වැඩි කරන්න වෙලා තියෙනවා ටෙස්ට් කරන්න වෙලා තියෙනවා ඒ අතර රුපියල් ආපදා තත්ත්වයන් නිසා මේ ජනතාවට අඩුම ගානේ මේ රුපියල් 5000 වගේ දේවල් දෙන්න වෙලා තියෙනවා. ඒතකොට එහෙම තත්ත්වයේ තියෙද්දි මේක අපිට කම්පෙයාර් කරන්න බෑ. ඉතාලියේ මිලියන් මේ යුරෝ 600ක් දුන්නා අපිට දුන්න මේ සල්ලි දීලා නැහැ කියලා. තර ඒක හරියට මේ මොන කතා කිව්වත් නමුත් එහෙම සාධාරණ ප්‍රශ්නකුත් නැද්ද දැන් ඒ සඳහා වෙනම කොවිඩ් අරමුදලක් වෙනම රජයට හැදෙනවනේ. ඔව් දැන් කොවිඩ් අරමුදලක් හැදිලා තියෙන්නේ කොවිඩ් අරමුදල ජනතාවට බෙදන්න නෙමෙයිනේ. ඒකෙන් කටයුතු වැඩිපුර කරලා තියෙන්නේ මේ වැක්සින් ගේම සඳහා ඉස්සරහට ඒගොල්ලෝ වියදමක් කරන්න වෙන්න පුළුවන්. ඒ වගේම මේ මිනිස්සු නිරෝධායන කිරීම සඳහා ඒ සංවාදය සහ ජනතාවගේ ප්‍රශ්න කිරීම සාධාරණ නැද්ද ඉතිහාසයේ? ඔව් දැන් ඒක අයවැයත් එක්ක තියෙන ප්‍රශ්නයක් නෙමෙයි. ඒක අයවැයෙන් එළිය තියෙන ප්‍රශ්නයක්. මට මුට යන්න අවස්ථාව දෙන්න. ඇහැලේ ගොඩටයි අපි යන්නේ. අයබෝන් ඔබට ඔබගේ නම කැමතිද දැනගන්න අපි? මම පාලිත ඇහැලේ ගොඩ තොරණගොඩින් කතා කරන්නේ. ඔව් පාලිත මහත්මයා. ඔව් මට තියෙන මේක පවතින තත්ත්වයක් ගැන කියන්නේ. ඔව් කතා කරන්නේ මේක රාජ්‍ය සේවකයෝ තමයි දේශපාලඥයෝ නෙමෙයි බහුතරයක් හොරු. අපි දන්නවා දැන් මම රාජ්‍ය ආයතනයක වැඩ කරන රාජ්‍ය බැංකුවක අපිට දෙනවා කිරි නිෂ්පාදනය වැඩි කරන්න කිව්වහම ටාගට් එකක් ණය දෙන්න කියලා. එහෙ ණය දෙනකොට අපිට කියනවා චක්ලේකන ගහලා දවස් 3-4න් මෙන්න මෙච්චර ප්‍රමාණයක් ණය මුදා හැරපල්ලා කිරි නිෂ්පාදනය සඳහා කියලා. කිසි දවසක එහෙම කරන්න බෑ. ඒ ඉක්මනට අපිට හදන්න බෑ මේ නියමිත ගොවියට ණය යන විදිහට. ඔව්. අනිත් එක මේ දැන් මේ ඉන්න රාජ්‍ය සේවක පශු සම්පත් මණ්ඩලය කියන්නේ කිරි නිෂ්පාදනයට අදාළව ඒ පාංශු නිලධාරීන් ගොවියෝ 10 දෙනෙක් හදනවා වෙනුවට එක ගොවියෙක් වටා ඒක රාශි වෙලා එයාට අවශ්‍ය සියලු පහසුකම් ටික දෙනවා. එතකොට ඒගොල්ලෝ අමතර ගොවියෝ හදලා මේක ක්‍රියාවලිය වැඩි කරන්නේ. මොකද එයාට අරක පෙන්නුවාට පස්සේ මේ අපේ ගෙවල් ළඟ ඉන්නවා එක හරක් 5 දෙනෙක් හදන අපේ බාප්පා එයා ගාවට පශු සම්පත් ඇමති විතරයි එන්නේ නැත්තේ. පාරයි තියෙන්නේ මේ සියලු පහසුකම් දීලා මේක තමයි මේගොල්ලෝ මේ ප්‍රොජෙක්ට් එක විදිහට පෙන්නන්නේ. ඒගොල්ලෝ අමතරව කොහෙවත් හදන්නේ නැහැ. සියලු දේ මේ සිද්ධ වෙන්නේ මාෆියාවක් විදිහට. හේතුව තමයි මේ බී නිෂ්පාදනය, අල නිෂ්පාදනය අපි දන්න කාලේ ඉඳලා ඔය ප්‍රශ්න ටික තියෙනවා. ඕවට විසඳුම් හොයන්න බුද්ධිමත්තු මේකේ නැද්ද? ඉන්නවා මේ මෙන්න මේ ගැටලු වලට ක්‍රමවේදයක් හදන්න ඕනේ. දේශපාලඥයෝ නෙවෙයි හොරු පොදුවේ රාජ්‍ය සේවකයෝ කියන එක තමයි මට කියන්න තියෙන්නේ. බොහොම ස්තුතියි ඔබට. කොට ඉෂ්ට කරන්නේ රට වෙනුවෙන්. Tamanට ලැබෙන්න තියෙන දේ විතරයි බලන්නේ. බොහොම ස්තුතියි ඔබ බොහොම මම හිතනවා මේ සමස්ත මිනිසුන්ගේ ආත්ම ප්‍රකාශනයද මේ කියලා මට හිතෙනවා. ඔබ අපි අගයන ඔබ වැනි මිනිසුන් ඔබට විතරක් නෙවෙයි සමහර අපි බොහොම විවෘත ආරාධනයක් කරනවා. මේ රටේ සංවාදයට ගත යුතු සංවාදය අපි මතු කරලා ගමු. මේ කුණු කසල ගොඩ අස්සෙන්. කසල ගොඩක අස්සෙන් අපිට බොහෝ දේවල් මතු කරලා ගන්න පුළුවන් හොඳ දෙයකට. ඒ නිසා මිනිස්සුන්ගේ හෘද සාක්ෂිය කතා කරන කාලයකටයි අපි ඇවිල්ලා තියෙන්නේ. අපි ඇත්ත ප්‍රකාශ කරමු. සමහර අයට ඇත්ත කියන්න බය වෙන්න එපා. නින්නාද වැඩසටහන ඇතුලේ අපි ඔබේ නම කියන්නෙත් නැතුව නම් සත්‍ය කියන්න අපිට. අපි ජනතාවට හෙළිදරව් කරනවා. සත්‍යයේ දෙහොරාවක් මේක. අපි නැවතත් ඇමතුම්කට යනවා. ආයිබෝන් ඔබට. ආයිබෝන් මේ කඩවල ගෙදරට සරත් මහත්මයා කඩවල ගෙදරින් ඔබට කතා කරනවා. ඔව් කතා කරනවා. ඉස්සුවක් දෙනවා. ඔව්. ඉද්දත් මණ්ඩලෙන් අවසරයි. මගේ අදහස මහත්තයා දැන් මේ රජයෙන් මේ අයවැයෙන් ඉදිරිපත් කරලා තියෙනවා මේ ග්‍රාමීය මාර්ග කිලෝමීටර් 50000ක් මේ සාදනවා කියලා. ඔව්. එතකොට එතනදී මම කියන්නේ දැන් ඔය ඉන්දියාව හා මේ
වගේ රටවල් වල මේ ජපානයේ වගේ මහත්යම කුඹුරේ ඉඳන්ම තමයි පාරවල් හැදෙන්නේ. මේ අපේ රටවල් වල හැදෙන්නේ අර ඉතලා මහත්ය කිව්වා වගේ රාජ්‍ය නිලධාරී 3-4 දෙනෙකු ඉන්නවා නම් හරි ආණ්ඩුවට සහයෝගය දුන්න පාරවල් තමයි මෙච්චර කාල මේ අවුරුදු 40 අර වසර බණ්ඩාර මහත්ය කිව්වා වගේ අවුරුදු 40ක්ම මේ රටේ වෙලා තියෙන්නේ මේ අනිත් පැත්ත. ඉතින් මේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට ගන්දේදී දුන්නේ අපි දැක්ක තරුණ චිත්‍රය ඇඳලා ඒ විදිහන්නේ මේක අපි පිළිගත්තේ. ඔව්. ඒකෝර මේක අර වසර බණ්ඩාර මහත්යගේ හැරවුම් ලක්ෂයක් කරන්න හොඳම අවස්ථාවක්. එතකොට අපි කියන්නේ දැන් ඒ පාර ප්‍රමුඛ ස්ථානයේ දෙන්න මේ ගම්මට්ටමේ ඉඳන් නිෂ්පාදන ආර්ථිකයේ අග ඉඳන් තමයි කෙරෙන්න ඕනේ කියන එකයි මගේ අදහස. ඔව්. අනිත් එක තමයි මාතේ මමත් මේ කිරි නිෂ්පාදකයෙක් අර ඉස්සල්ලා මාතේ කියපේක මම එකඟ වෙනවා. කිරි නිෂ්පාදකයෙක් මේ අපි දැන් මේ දවස්වල තියෙන ගවයන්ට වෛරස් රෝගයක්. ඒ වෛරස් රෝගය ඇදිච්චාම මාතේ හැංගේ ගෙඩි හැදෙන්නේ. ඉතින් ඒකට අපිට රුපියල් 700ක් යනවා මේ දැන් මේ පසු වෛද්‍ය 750 කය කරලා අපිට මේ කිරි වලින් පාඩුයි. දැන් අපි ඉදිරියේදී අතහැරලා දානවා මේක. මොකද අපි තුන් දෙනෙක් විතර ඉන්න අපි අදාළ දැන් මොකද මේක කරන්න බෑ මොකද කිරි වලින් පාඩුයි දැන් ඊළඟට පුරෝගීටත් යනවා ඊට පස්සේ ඒවට ලෙඩ ඇදිච්චා ඒකට අර බේත් වලට භාෂාකාරක අපි වෙදකම් කරන්න දෙනවා අර පුවා මැරෙනවා ඉතින් මේ රටේ අර බස්ල බණ්ඩ පාතේ ලොකු කම්පැනි වල මේක බාර දෙන්න ඉදිරියේදී ගොවියෝ මේක අතහැර දාන එක කියන තමයි කරන්නේ අපි ඉදිරිය අතහැරින් තමයි ඉතින් යන්නේ බොහොම ස්තුතියි බොහොම ස්තුතියි අපි එසේ ප්‍රාර්ථනා කරන්නේ නැහැ සරත් මහත්මයා මේ ඔබ වැනි ආර්ථිකයට දිරිදෙන මිනිසුන් තමයි ඔබගේ දැයත්ත තමයි ශක්තිමත් කරන්න උත්සාහ කරන්නේ. අපි හැමදාම අසාර්ථකත්වයන් පිළිගන්නේ සාර්ථකත්වයේ දොරටුව විවර වෙනවා කියලා හිතාගෙන. නිසා අපි විරාමයකට යන්නත් ළඟයි. නමුත් අපි ප්‍රශ්න වටේට ගිහිල්ලා අපි හිටියේ සුමිත් මහත්මයා ළඟ ඔබතුමාගෙන් කාලය උදුරගෙන තමයි මම ඇමතුම් කීපයකට ගියේ. සුමිත් මහත්මයා ඔබට දැන් ඒත් එක්කම ප්‍රශ්නයක් තියෙනවා මේ ප්‍රශ්නෙත් අදාළ කරගන්න පුළුවන්. ඒත් එක්කම මේ රටේ මූල්‍ය වෙළඳපොලේ හැසිරීමට ආර්ථිකය බලපාන හැසිරවීමට දැන් අපි ප්‍රධාන වශයෙන් කතා බහ කරේ නිෂ්පාදන ආර්ථිකය පිළිබඳව. රටේ නිෂ්පාදන ආර්ථිකයට සහ සේවා ආර්ථිකයට ප්‍රධාන වශයෙන් පසුබිම වෙන රටේ මූල්‍ය වෙළඳපොළ. එහි තිබෙන වෙනස්කම් විචල්යන් වලට කොහොමද මේ ආර්ථිකය මේ අයවැය බලපාන්නේ? අර මහතුරු දෙන්න කියව දෙන්න පොඩ්ඩක් අදාළ කරගනිමින් අදාළ කරගනිමින් ප්‍රශ්නෙත් උත්තර දෙන්න. ඇත්තට මම මේක මම මුලදිත් කිව්වා මේ අපි මේට ඉස්සර කිව්වා වගේම මේ කිරි අවශ්‍යතාවය රටේ නිෂ්පාදනයේ ප්‍රතිශතයක් වශයෙන් කොහොමද කියන එක ගැන මේ ඉහළම තලයේ මිනිස්සු කියන බොරුව ගැන මම කිව්වා. ඔව්. ඒතර ඒ වගේම අර මහත්තයා කියපු ප්‍රශ්නය අද මේ රාජ්‍ය නිලධාරීන් සමස්තය නෙමේ රාජ්‍ය නිලධාරීන් ප්‍රමාණයක් ගත්තොත් මේ පහුගිය අවුරුදු 30ක විතර කාලය තුල මේ ඇල්මැරුණු ස්වභාවයෙන් තමන්ගේ දෙයක් කරගෙන ඉඳලා වෙලා අවුරුද්දේ රජයේ මොන හරි ඒ ඉන්න රජයක දෙන ප්‍රතිපත්ති මේ වශයෙන් මොන හරි ගත්තු හරි හෝ වැරදි එක රවට්ටලා අර මේ එවන දේවල් වලට ලිපි නැවත පුරවලා අරින්න ෆෝර්ම පුරවලා අරින්න විදිහට තමයි හොඳම උදාහරණයක් අර මහත්තයා කියපු අපි දැකපු දේ තමයි පශු වෛද්‍යවරයෙක් හෝ රජයේ වෙනත් කුෂිකර්ම නිලධාරියෙක් හෝ කරන්නේ තමන්ගේ සෝත්සාහයෙන් තමන් හදාගෙන හිටි ගොවි මහත්තයෙක් අරගෙන ගිහලා ඔහුව තමයි විකුණන්නේ. එහෙම නැතුව අර කිව්වා වගේ එතුමා කියපු කතාව හරි. මොකද ආණ්ඩුවේ ප්‍රතිපත්තිම වශයෙන් ගන්නකොට නොවැම්බර් මාසේ මොනවාද අයවැය ආවට මුදල් වෙන් කරනකොට මාර්තු මාසේ වගේ වෙනවා. ඊට පස්සේ ඕවා එළියට ගිහිල්ලා මුදල් ආපහු හරියට ව්‍යාපෘති වලට වැටෙනකොට ආය වෙන්නේ සාමාන්‍ය ජූනි ජූලි වගේ වෙනවා. ඕක කවුරුත් දන්නවා. ඊට පස්සේ ඔයාල ඊළඟ ඔක්තෝබර් මාසේ වෙනකොට ඊළඟ අයවැයට ඉස්සෙල්ලා මේ ඔක්කොම ආයෙ එකතු කරනවා. ඉතින් එකතු කරනකොට මේවා මේ එළියට ගිහිල්ලා මොබිලයිස් කරලා වැඩ කරනකොට හරියට වැඩ කරපු රාජ්‍ය නිලධාරියා දන්නවා ගිහිල්ලා ෆීල්ඩ් එකේ ගිහිල්ලා වැඩ කරනකොට අහවලට කරන්න ඕන අහවලා එකතු කරන්න ඕනයි කියලා. මට මේ ළඟදී වෙන ව්‍යාපෘතියක් මම දැක්කා. ඒත් මේ මාතලේ ප්‍රදේශයේ අර ජනාධිපතිවරයාට අරපු ව්‍යාපෘතියක් වුණත් ඒකේ තියෙන්නේ අර ඒ ගමේ ඉන්න ගොවියෝ 5-6 දෙනෙක් ඉන්නවා. ඒ පුද්ගලයෝ කරගෙන ඉන්න මිනිස්සු. තව මේක දියුණු කරන්න පුළුවන්. හරක් දෙන්න පුළුවන් මිනිස්සු ඉන්නවා. නැති මිනිස්සු ඉන්නවා. හැබැයි ඒ මිනිස්සු හොයාගෙන යන්නේ නැහැ. මොකද මේ නිලධාරියට ඒක ඒ මහන්සි වෙලා ෆීල්ඩ් එකේ ගිහලා වැඩේ කරනවට වැඩිය තමන් දන්න දෙන්න මිනිහට කෝල් එකක් දීලා ඉතින් අහවල් දවසේ අහවල් එනවා කියලා දේශපාලනඥයලත් ඔහු විකුණලා කරන වැඩේ තමයි කරන්නේ. ඉතින් අවසානයේදී ඒ දත් වලින් තමයි ආයෙත් තීන්දුව අරගන්නේ. අර දත් වල තියෙන අන්තිම බොරු. මෙච්චර මේ AI ප්‍රමාණයක් කරුවා මෙච්චර කිරි තියලා කියනවා ඇහුවොත් එකක් එක අතර කතා කරලා මේක සසඳ ගන්න බෑ. උදාහරණයක් කියලා ගත්තොත් මේ ගැන මේ ළඟදී මම අවශ්‍යතාවයක් සඳහා
සත්ව නිෂ්පාදන සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ ප්‍රධාන කාර්යාලයට කතා කරුවා. අහවල් වර්ගයේ යෝගට් එක කියනවා දේශීය නිෂ්පාදනයක් කියලා. ඒ අහවල් කට්ටිය කොච්චරක් කිරි ගන්නවද? ඒ මම කතා කරපු නිලධාරි මහතා ගාව තමයි තියෙන්නේ ඒ සත්ව නිෂ්පාදන එකේ විස්තර. ඔහු කියනවා ඒක රහස්‍යයි දෙන්න බෑ කියලා. මම රහස්‍ය නෙමෙයි ඉතින් ප්‍රතිශතයක් වශයෙන් කියන්නකෝ. ඉතින් ඔහු ගාව නෑ. ඊට පස්සේ මම අහුවා දැනට පිටිකිරි හදන කම්පැනි වල ප්‍රමාණය කොච්චරද කියලා. එතකොට ඔහු ඉතාමත් අඩු ප්‍රමාණයක වගේ සංඛ්‍යාවක් කියනවා. ඉතින් මම කියනවා එහෙමනම් මේ අහවල් පත්‍රයේ අහවල් දින මේ එම සමාගම විසින් කියලා තියෙනවා දවසට කිරි මෙච්චර ප්‍රමාණයක් ගන්නවයි කියලා. ඉතින් ඔහු කියන්නේ නෑ ඔහු කියන්නේ බොරු කියලා. මම කියන ඔය කියන්නේ ඔයා මේ වගකීමෙන්ද කියන්නේ. මම කිය එක්ක ඔබතුමාට විරුද්ධව නඩු දාන්න ඕනේ. එහෙම නැත්නම් අර කම්පැනි අයිතිකරුවා වෙනුවෙන් නඩු දාන්නවා බොරු කියනවායි කියලා. ප්‍රධාන පත්‍රයක දාලා තියෙනවා දවසට කිරි මෙච්චරක් එකතු කරනවා. ඒතර අර සමාගම කියනවා 100% දේශීය කිරි වලින් හදන දැන් යෝගට් කියලා. මේ බහුජාතික සමාගමෙන් හදන එක. ඒතර මට දැනගන්න ඕන උදා මේ බහුජාතික සමාගම මෙච්චර යෝගට් හදනවා නම් ඔවුන් එකතු කරන කිරි ප්‍රමාණය කොච්චරද කියලා බලන්න. හැබැයි ඒගොල්ලෝ දන්නේ නැහැ මේ පහළ ඉඳන් ඉහළටම මේ කරන බොරුව නිසා අවසානයේදී අපිට මේ මොන සල්ලි වේදම් කරුවත් නැතත් අවසානයේ මේකේ ප්‍රතිඵලයක් එන්නේ නැහැ. ඒක නිසා මේ සොච්චමක් හරි ධනාත්මක ඉදිරියට තියලා තියෙනවා නම් රාජ්‍ය ප්‍රතිපත්තියක් වශයෙන් තීන්දුව නැතන අන්නේ ප්‍රතිපත්තිය ඉස්සරහට තල්ලු කිරීම තුළ විතරයි එන්නේ. අර උදාහරණයක් කියලා ගත්තොත් හොඳට පොල් තියෙන ගහක පොල් කැඩෙනවා පොල් වලක පොල් ගෙඩි 15ක් 20ක් පොල් ගෙඩි දෙකක් වලු දෙකක් කඩනවා පොල් ගෙඩි අපි පොල් ගෙඩි 20ක් 25ක් කරනවා කඩන මිනිහා ගහට දෙකක් කරන් යනවා. හැබැයි ගහේ තියෙන පොල් ගෙඩි 3 නම් කඩන මිනිහා පොල් ගෙඩි දෙකක් අරන් ගියාම මොකද වෙන්නේ? ගහටත් නෑ මොකුත් නෑ. ඊට පස්සේ ආයේ ගහට ආයේ පෝර දාන්නවත් වතුර දාන්නවත් මොනවා කරන්නවත් ආයේ කාගේ ඉතුරු වෙන්නේ නෑ. ඒ ගෙදර පොල් ගහ අයිතිකාරයට කණ්ඩ දෙයක්වත් නෑ. ඉතින් රාජ්‍ය සේවයේ අයත් අපිට මේ අයවැය මොනවද හම්බුනේ කියලා අහනවාට හැබැයි අපි මේ අයවැය සඳහා මොකද්ද කරුවේ කියන එක කියන්නේ නෑ. අර එතුමා කියපු දෙයම තමයි. එහෙම නැත්නම් අර කඩවල ගෙදර මහත්තයා කියපු ප්‍රශ්නේම තමයි. දැන් ඔය අලුතෙන් ඇවිල්ලා තියෙන ලෙඩක් හැදලා තියෙන එතුමා කියපු එක අර හම් වල ගෙඩි ඇවිල්ලා තුවාල වෙනවා. ඒක අලුතෙන් ආපු වෛරස් රෝගයක්. ඒකට බෙදකම් කරනකොට විතර වගේම ඒක ස්වස්ථතාවයේ හුඟක් ආරක්ෂා කළ හැකි පාලනය කළ හැකි රෝගයක්. ඒතර ඒවා පිළිබඳව රටේ ජනතාව දැනුවත් කිරීම ගොවියන් දැනුවත් කිරීමේ ශේත්‍රය පුළුල් කරන්න ඕන. හැබැයි එහෙම එකක් නෙමෙයි ගොවියා ගිහිල්ලා කියනකොට මොකක් හරි බේට්ටියක් අරන් දීලා ඒක ගහලා රුපියල් 80ක් බේට්ටියක් ගත්තයි කියලා නේද කියන්නේ. ඊට එහා කියලා මෙයා මර්ධනය කිරීමේ මෙයා පාලනය කිරීමේ ක්‍රමවේදයක් පශු වෛද්‍ය කාර්යාලය තුල තියෙනවා. ඔව්. ඉතින් එතනින් මෙහාට ගිහිල්ලා මේ ඒකත් තවත් ගොවියා සූරාකෑමේ වැඩක් බවට පත් වෙලා තියෙනවා. අපි ඉදිරියේදී කතා කරමු මූල්‍ය වෙළඳපොලේ හැසිරවීම මේ ආර්ථිකය ඇතුලේ කොහොමද ඉස්සරහට හසුරවන්න අවශ්‍යයි? මේ අයවැය ඇතුලේ කොහොමද මුල්ලේ වෙළඳපොළට තියෙන සීමාවන් අපි දැන් බොහෝ ආඩම්බරයෙන් කතා වෙනවා ඉස්සරහට පොලි රහිත පොලි අඩු පොලි ණය පහසුකම් දෙනවා මහා බැංකුව විසින් නියෝග කරලා තියෙනවා රාජ්‍ය බැංකුව වලට පෞද්ගලික බැංකුව වලට දැන් මේවා ඇතුලේ ජනතාවට ආපහු කර්මාන්ත හදාගෙන නැගිටින්න පුළුවන්ද? ඒවට තියෙන විභවයන් මොනවද? ඒවට තියෙන බාධක මොනවද? ඒ බාධක ඉවත් කරගන්නේ කොහොමද? විශේෂයෙන්ම අපි ඔබට මේ සාකච්ඡාව තුළ කියන්නේ මේ ආර්ථිකය පිටිපස්සේ මේ අයවැය ලියවිල්ල පිටිපස්සේ කෙරෙන රංගනයන් නවත්තන තෙක් අපිට මේ කවදාවත් මේ ඉදිරි මගේ අපිට තියෙන යහපත් සාධනීය තත්ත්වයන් වලට ළඟා වෙන්න හැකියාවක් නැහැ. අපි අයවැය කතා බර ගානක් අහලා තියෙනවා ඉතිහාසෙ ඉඳන්. හැබැයි වඩා වටින්නේ ප්‍රායෝගික වැඩපිළිවෙලකට බිමේ වැඩපිළිවෙලකට මේ හයිය ලැබෙන එක. ඒ හයිය ඇතුලේ රටක් හැටියට හිට ගන්න එක. තනි පුද්ගල කණ්ඩායම් වලට බෙදිලා විවාද කරමින් වාද කරමින් තවදුරටත් කසල ගොඩ කරන්න ඉන්නේ අපිට මේ ආර්ථිකය හදන්න පුළුවන්ද කියලා අපිම ප්‍රශ්න කරගන්න පුළුවන්. ඇතැම් අයට රිදෙන්න පුළුවන්. රාජ්‍ය සේවකයන් සම්බන්ධව යම් විවේචනයක් ගෙනාවා. අපි මේ බාර ගන්න නැහැ විවේචනය. හැමෝම ඇතුලේ හොඳ මිනිස්සු ඉන්නවා. අනිත් වෘත්තිකයන් ඇතුලෙත් හොඳ මිනිස්සු ඉන්නවා. සාමාන්‍ය පුරවැසියන් ඇතුලෙත් එහෙම ඉන්නවා. ඒ නිසා පොදුවේ අපි මේ ඇතැම් රිදුම් දෙන තැන් බෙදාගමු. මොකද ඊට වඩා දේවල් අපිට බෙදා ගන්න සිද්ධ වෙනවා මේ රටේ ජීවත් වෙන පුරවැසියන් හැටියට. අපි ගිහලා යනම් අපේ අවසාන විරාමයට රැඳී සිටින්න ඔබ නින්නාද සමග අපි නැවතත් හමු වෙනවා විරාමයෙන් පසු. ඔබ නැවතත් නින්නාද සජීවී සංවාදයේ සමගයි මේක් වන්නේ. අපි කතා බහ කරමින් ඉන්නේ මෙවර අයවැය හා දේශීය ආර්ථිකයේ ඉදිරි මඟ. තාමත් උණුසුම් සංවාදයක් ඇති වුණේ සමාජය ඇතුලේ. අයවැය පිළිබඳව පක්ෂ විපක්ෂ විවිධ අදහස් දැක්වුවා. සමහර අය මේකේ යහපත් දේවල් තියෙනවා කියනවා. සමහර අය කියනවා මේක හිස්ම කඩදාසියක් කියලා. සමහර අය කියනවා තවත් මේක මේ සාම්ප්‍රදායික ලියවිල්ලක් විතරයි සාම්ප්‍රදායික අයවැයක් කියලා.
මේක බොහොම අමාරුවෙන් මුදල් අමාත්‍යවරයා විසින් මේක ජනක මේ පාර්ලිමේන්තුව ගත කරා. හැබැයි මේ විවාද ඇතුළෙත් අපිට පෙනුන්නේ නැහැ මේකේ තියෙන උපාය මාර්ග සැලසුම පිළිබඳ යම් යම් සටහන්. ඒ නිසාම අපි කල්පනා කරේ මේ මාතෘකාව තෝරගන්න අද දවසේ සංවාදය ටිකක් ඉස්සරහට ගෙනියන්න අපිට හැකියාව ලැබෙයිද කියලා අපි කල්පනා කළා. ඒ නිසා හිතවතුනි දැන් මේ ප්‍රශ්නේ සම්බන්ධව ඔබටත් යම් ගැටලු විමසන්න පුළුවන්. මේ සංවාදයත් පුළුල් කරන්න ඔබට අවස්ථාව දෙනවා සහභාගී වෙන්න. 0.6.22.83.608.89 තවදුරටත් අපි සුළු මොහොතක් විවෘත කරමින් මම කැමති දොස්තර බණ්ඩාර මහත්මයා ළඟට යන්න. දැන් අපිට දැන් රටක මූල්‍ය වෙළඳපොළ ඉතාම තීරණාත්මකයි රටේ ආර්ථික හැසිරීමේදී. කර්මාන්ත හැසිරීමේදී රටේ අනිකුත් නිෂ්පාදන ක්ෂේත්‍රයේ හැසිරීමේදී. මේ සඳහා ලැබිලා තියෙන ඉඩකඩ මේ සඳහා ලැබිලා තියෙන ප්‍රධාන තත්ත්වයන් මොනවද මේවර අයවැය ඇතුලේ? කමගේ මැතිතුමා මම ඒකට උත්තර දෙන්නම්. මට මොහොතක් දෙන්න මේ අපි මේ මෙතෙක් කතා කරපු දේවල් සහ අපේ ප්‍රේක්ෂකයන්ගේ උත්තර අනුව පොඩි මතයක් හැදෙන්න පුළුවන්. අපිට බෑ මේක වෙනස් කරන්න බෑ හරිම අවාසනාවන්ත තත්ත්වයක් කියලා හැඟීමක් ඇති වෙන්න පුළුවන්. ඒක ඊටාම වැරදි කියලා කියන්න ඕන. අපේ දැන් ඔය ආරිශීල වික්‍රමනායක කියන අපේ මහා කර්මාන්තකරුවා කියන්නේ එතුමා විහිළුවට වගේ කියන්නේ මේ රට වෙනස් කරන්න කන්න දෙකයි යන්නේ කියලා. ඉතින් මේ රට ස්වභාව ධර්මයේ ආශිර්වාදයේ මුළු ලෝකෙම වැඩියෙන්ම ලැබිලා තියෙන මේ රටට කියලා මම හිතනවා. මම ලෝකේ රටවල් 30කට වැඩි ගානක ඇවිදලා තියෙනවා, රසාවල් කරලා තියෙනවා, ජීවත් වෙලා තියෙනවා. මේ තරම් වාසනාවන්ත භූමියක් මට හමු වෙලා නැහැ. මම අධ්‍යයනය කරපු තැනකවත් ලැබිලා නැහැ. මේ රත්තරන් මේ රටේ තියෙනවා කියනවා ඒ ඛනිජ ද්‍රව්‍ය නෙවෙයි මේ මහ පොළොවට ලැබෙන වර්ෂාපතනයයි මේ භූමියයි මේ මහමුදයි අපිට ලෝකයේ ප්‍රබල ආර්ථිකයක් ගොඩනගන්න අවශ්‍ය තත්ත්වයන් තියෙනවා. ඒ ස්වභාව ධර්මයේ සියලු ආශිර්වාද තියෙද්දි තමයි අපි මෙහෙම අර මහා ධන නිදානයක් උඩ මගේ ඉන්දියාවේ මිත්‍රයෙක් ඉන්නවා. එතුමා කියනවා උඹලා හරියට මහා ධන නිදානයක් උඩ ගෝණි පඩංගුවක් දාගෙන බුදියන් ඉන්න හිඟන්නෝ ටිකක් වගේ කියලා. එයා අපිට තරහ ගස්සවන්න කියන්නේ. ඉතින් ඒක ඇත්ත. ඉතින් අපි මේ මහා සම්පත් කළමනාකරණය කරන්නේ නැතුව මේ යම් වරදවා ගැනීම දීර්ඝ කාලයක් නිදහසෙන් පසු ආපු ගමනේ ප්‍රතිඵලයක්. ඔබ හැවි මූල්‍ය වෙළඳපොලේ ප්‍රශ්නේ. අපි මේ අයවැයෙන් විශාල තීන්දුවක් කරන් තියෙනවා, ප්‍රබල තීන්දුවක්. මේ බැංකු වලට බැංකු පාලනයට යටත් කරලා මේ පොලි මට්ටම් අඩු කරන්න ඕන කියලා. දැන් නිවාස ණය වලට 7%ක් ඒ වගේ කර්මාන්තකරුවන්ට ගොවීන්ට ණය දෙන එකදී ණය පොලි සීමාව පහළ දාන්න. ඒක ඊටාම හොඳ දෙයක්. මේක බැංකු මට්ටු කරලා මේ වැඩේ කරන්න ඕන. බැංකු කල්පනා කරන්නේ බැංකු කළමනාකාරීත්වය තමන්ගේ ආයතනයේ ලාභ ගැන විතරයි. දැන් මේ සැරේ ලංකා බැංකුව මම ආයතන කියන්නේ රාජ්‍ය ආයතන නිසා බිලියන 12ක ලාභයක්. බිලියන 12ක ලාභයක් මිලියන 12000ක කොවිඩ් වලින් ප්‍රශ්නෙත් අදාළව මාරුතු වෙනකන් ඒකත් මේක ඇතුලේ තියෙනවා. එතකොට සියලු සමාගම් වැටෙනවා, සියලු ව්‍යාපාර වැටෙනකොට බැංකු විතරක් නැගිටින්නේ කොහොමද? එම වෙන්නේ මහජන බැංකුවෙත් බිලියන 12ක විතර ලාභයක් ලබලා තියෙනවා. ලාභ ලබන එක හොඳයි, ලාභ ලබන්න ඕන. හැබැයි බැංකු විතරක් ලාභ ලබලා හරියන්නේ නැහැ. බැංකු විතරක් ලාභ ලබනවා, කර්මාන්තකරුවගේ දේපල සින්න වෙනවා, කර්මාන්තකරුවයි කර්මාන්ත කඩා වැටෙනවා. හරි? මේ ආණ්ඩුව ප්‍රතිපත්තිමය වශයෙන් පොලි මට්ටම පහළ දාලා තියෙනකොට තැන්පත් කරුවට ඉතා අඩු මුදලක් ගෙවනකොට මේ ණය මට්ටම ඉහළ දාගෙන තියෙනවා. ආණ්ඩුව කියනවා අඩු කරන්න පොලිය අඩු කරලා නැහැ. සමහර බැංකුවල 13%ට කලින් තිබුණු පොලිය තාම අය කරන අවස්ථාවල් තියෙනවා. කළමනාකරුවා සමහරලාට ඒක වෙනස් කරන්න නැතුව ඉන්නවා. මේ ඉහළට පැමිණිලි කරාම පස්සේ ඒක වෙනස් වෙනවා. මේ බැංකුවල තියෙන මේ අවිධිමත් භාවය පිළිබඳව මේ ප්‍රශ්නේ විසඳන්න ඕන. දැන් ඊටාම හොඳයි මේ රජයේ බලයට පත් වුණාන් පස්සේ මේ බැංකුවල අක්‍රමිකතාවයන් හොයන්න කමිටුවක් දාලා තියෙනවා. පැමිණිලි 200කට වැඩි ලැබිලා තියෙනවා පහුගිය ආණ්ඩු කාලේ කරපු බැංකු කරපු අකටයුතුකම්. මහා පරිමාණ ව්‍යාපාරිකයන්ට මහජන මුදල් වලින් ණය දීලා ඒ කරපු විනාශය. හරි? ඔව්. මේ පොඩි මිනිහට තමයි අර ඉහළ පොලියකට ණය දෙන්නේ සින්න කරගන්න සියලු දේපල මේ උගස් කරන්න කියලා බල කරන්නේ. හැබැයි මහා පරිමාණ ව්‍යාපාරිකයන්ට එහෙම නැහැ. මේ ආණ්ඩුව හොඳම ගත්ත ප්‍රධානම තීන්දුවක් තමයි මෙන්න මේ මූල්‍ය වෙළඳපොළ පාලනයකට යටත් කරන්න ඕන කියන එක. එහෙම නැතුව මේ රටට ගමනක් නැහැ. දැන් ලෝකේ ඉන්දියාවේ බැංකුවක් තියෙන්නේ ප්‍රධාන වැඩිම ලාභ ලබන ආයතන 20 ඇතුළේ. හැබැයි අපේ ඒත් ඉන්දියාවේ රණ්ඩු කරනවා. ඒක එහෙම වෙන්න බෑ. බැංකුවක් තියෙනවා නම් ප්‍රධාන වැඩිම ලාභ ලබන ආයතන 20 ඇතුළේ ඒ රටේ කර්මාන්තකරුවට නැගිටින්න බෑ. මේක වෙනස් කරන්න ඕන කියලා. හැබැයි අපේ රටේ පළවෙනි 10 ඇතුළේ බැංකු දෙකක් තියෙනවා.
එන අපි හින ඉතින් උඩ පයින්ට නටන්න ඕන ඉතින් මේක වෙනස් කරන්න කියලා. ඉන්දියාව ඔච්චර ලොකු රණ්ඩුවක් කරනවා නම්. ඉතින් බැංකු ඉන්නවා නම් පළවෙනි 10 ඇතුලේ ඒ රටේ ව්‍යාපාරිකයට නැගිටින්න බෑ. ඒක තමයි ලෝක නියමය. ඒක තමයි ඉන්දියාව පිළිගන්නවා, ලෝකයේ අනිත් රටවල් පිළිගන්නවා, අපි පිළිගන්නේ නැහැ. ඒ නිසා මේ මූල්‍ය වෙළඳපොළ පාලනය කරන්න ඕන මේ බැංකුව වලට ඕන විදිහට රටේ ආර්ථිකය හසුරවන්න දෙන්න බෑ. මහා බැංකුව වගකීම් පැහැරලා තියෙනවා අතිවිශාල වශයෙන්. මේ ෆිනාන්ස් කම්පැනි 7ක් වැටුණා. ඒගොල්ලෝ බුදියගෙන හිටියා. පරීක්ෂණ කළේ නැහැ, දඬුවම් කළේ නැහැ නිලධාරීන්ට. ඒ සමාගම් වල මුදල් අවභාවිතා කරපු අයට කිසිම දඬුවමක් නැහැ. ආණ්ඩුවේ අරමුදල් වලින් තැන්පතු රක්ෂණ අරමුදලෙන් ලක්ෂ 6ක් ගෙවනවා. දැන් ආණ්ඩුව ඒක වැඩි කරන්න තීරණය කරලා තියෙනවා ලක්ෂ 8 දක්වා 1.1 දක්වා ඊට පස්සේ ලක්ෂ 15 දක්වා. ඒ කියන්නේ පණින රිලවට ඉනිමම් බදිනවා වගේ වැඩක්. පුළුවන් තරම් අවභාවිතා කරලා මූල්‍ය සමාගම් බැංකු වට්ටලා මහජන මුදල් මේ කොල්ල කාපුවම ආණ්ඩුවෙන් වන්දි ගෙවනවා. අපේ සල්ලි වලින් මහජන සල්ලි වලින් ඒකට වන්දි ගෙවනවා. ඒතර ඒ නිසා මේ ආණ්ඩුව හොඳ පියවර ටිකක් අරන් තියෙනවා මේ මූල්‍ය ආයතන මේ පාලනය කරන්න. දැන් අර මූල්‍ය වට්ටපු මූල්‍ය ආයතන 7ට ඒකට වග කියන්න ඕන මහ බැංකු නිලධාරීනුත් මේ දනුවම් කරන්න ඕන. ඒ වගේම ඒ ආයතන ඇතුලේ වැරදි කරපු අයත් පරීක්ෂණ පවත්වන්න ඕන. මේ අර පැමිණිලි 200 විභාග කරනවට අමතරව. මේක හොඳ දෙයක් අපි අගය කරමින් මේ කියන්නේ. අපි ඔව්. මට අවස්ථාවක් දෙන්න මේ සේවාර්ථිකය පිළිබඳව අපිට ඉදිරියේ සාධනීය තත්ත්වයන් තියෙයිද? දැන් බොහෝ දෙනෙක් බලාපොරොත්තු වෙන්නේ මේ අපේ වගේ රටක යම් ආකාරයක සේවාර්ථිකයක් ගොඩනගන්න පුළුවන් කියන කාරණේ. හැබැයි දැන් අපේ යම් වෙන තර්කයක් තියෙනවා මෙහෙම නිෂ්පාදනාර්ථකයකින් තොරව සේවාර්ථකයක් රටේ හදන්නත් බෑ කියලා. අපි සුවිත් මහත්මයාද ඔබ හිතන හැටියට දැන් අපිට මේක සමගාමීව යන ලක්ෂණයක් තියෙන විදිහට දැන් මූල්‍ය හැසිරීමත් එක්කම අපිට මේ නිෂ්පාදාර්ථික සහ සේවාර්ථිකයේ කිසියම් ඒකාබද්ධව යන ප්‍රවේශයක් අපිට මේ ලියවිලි ඇතුලේ තියෙනවා මේ කියවීම. සේවාර්ථිකය පිළිබඳව විශේෂයෙන්ම සේවාර්ථිකය තුළ අපි අපේ විදේශ විනිමය පිළිබඳව අපි ගත්තොත් එහෙම සහ දේශීය වශයෙන් සංචාරක හෝටල් ඒ වගේ දේවල් ගත්තොත් එහෙම අපිට තව අවුරුදු 2කින්වත් ඒ ගැන බලාපොරොත්තු තියාගන්න බෑ. ඒ නිසා සේවාර්ථිකය තුළ රට තුළ තියෙන දේශීය සේවාර්ථිකය උනත් හැකිලිලා තියෙනවා මිනිස්සුන්ගේ ක්‍රය ශක්තිය අඩු වෙනකොට. එතකොට නිෂ්පාදනාර්ථිකය වැඩි කරන්නේ නැතුව ඒකට ලොකු ජවයක් දෙන්නේ නැතුව මේ අවස්ථාවේ සේවාර්ථිකයෙන් මෙයා දුවන්න පුළුවන් කියලා අපිට කොහොමවත් හිතන්න හම්බෙන්නේ නැහැ. සේවාර්ථිකයක් වශයෙන් අපිට විශේෂයෙන්ම මේ වරාය වගේ දේවල් අපි බොහොම ඉදිරිගාමීව වැඩ කරන්න පුළුවන්. මොකද තවමත් රටේ අපේ පිහිටීම මත වරාය සහ භාණ්ඩ ප්‍රවාහනය සඳහා අපිට තියෙන කොළඹ වරාය වගේ දේවල් ඉතාමත් වැදගත් වෙලා තියෙන නිසා සහ ඒ වගේ දේවල් වලින් සේවා ආර්ථිකය අපිට තවදුරටත් තියාගෙන යන්න පුළුවන්, සංවර්ධනය කරන්න පුළුවන්. ඒවල විශාල ප්‍රශ්න තියෙනවා කතා කරන්න පුළුවන් දේශපාලනික වශයෙන්. හැබැයි මේ අවස්ථාවේ ප්‍රමුඛතාවය දෙන්න ඕනේ මා පෞද්ගලික දන්නේ මේක ගැන අපි අධ්‍යයනය කරුවොත් එහෙම නිෂ්පාදනාර්ථිකයේ තමයි අපිට මේ අවස්ථාවේ ප්‍රමුඛ වෙලා තියෙන්නේ. අද මේ කොවිඩ් ප්‍රශ්නයත් එක්ක ලෝකයේ තියෙන පරිසරයත් එක්ක සංසන්දනය කරලා බැලුවොත්. ඔව් දැන් බොහොම හොඳයි. අපි දැන් පසුගිය විශේෂයෙන් යහපාලන රජයේ අයවැයත් එක්ක සංසන්දනය කරනකොට සේවාර්ථිකයක් සම්බන්ධ වැඩි සංවේදීතාවයක් ඒ ආර්ථික නැඹුරුවක් තිබුණයි කියලා බොහෝ දෙනෙක් කියනවා. හැබැයි මෙවර එහි වෙනස් ස්වරූපයක් දකින්න ලැබෙනවා. වසන්ත බණ්ඩාර මහත්තයා දැන් මේක තව තීරණාත්මක තැනක් අපිට මුණ ගැහෙනවා. දැන් ඔබතුමා කලින් කිව්ව කාරණයට අදාළයි. ඒ තමයි දැන් අපිට මූල්‍ය ආයතන වලට බලපෑම් කරලා මහ බැංකුව අපි යම් විදියක හෙට්ටු කරලා ජනතාවට මුදල් නිදහස් කරලා කර්මාන්ත වලට මුදල් නිදහස් කෙරුව පමණින් මේ රටේ කර්මාන්ත හදන්න බෑ. නිෂ්පාදනය දියුණු කරන්න බෑ. තව දේශපාලන හැඩගස්මවල් කීපයක් තියෙනවා. ආර්ථික හැඩගස්මවල් කීපයකට රට ගෙනියන්න ඕනේ. ඒක තමයි කර්මාන්තේ පවතින්නේ. ඒක දැන් මේ එම කර්මාන්ත පවත්වාගෙන යන්න ඒවා සංවර්ධනය කිරීම සඳහා දේශපාලන සැලසුම් මේ ආර්ථික ලියවිල්ල ඇතුළේ තියෙනවද? ඒවා අභියෝග නෙමෙයිද අපි ඒවා කොහොමද ජය ගන්නේ? ඇත්තටම ඔබ කියපු එක ඉතාම වැදගත්. මා කලින් එක තාක්ෂණික න්‍යායාත්මකව කිව්වා මේ සැපයුම් පැත්තේ මැදිහත් වීම වලින් විතරක් මේ ප්‍රශ්නේ ගොඩ දාන්න බෑ. ඉල්ලුම පැත්තේ මැදිහත් වීම, ඒ කියන්නේ වෙළඳ පොලේ තියෙන මිල විකෘතීන් නිවැරදි කරන්න ඕන. දේශීය නිෂ්පාදකයාට වෙළඳ පොළ අවස්ථාව වර්ධනය කරන්න ඕන. මිල විකෘතීන් ඇති වෙන්නේ කොහොමද? මිල විකෘතීන් ඇති වෙන්නේ ආනයනික ද්‍රව්‍ය වලට බදු සහන දුන්නම. ආනයනික ද්‍රව්‍ය බාල කරලා වික්කම. පොල් තෙල් වලට පාම් තෙල් දාලා බාල කරලා වික්කම අපේ රටේ ඒකට අවසර දීලා තියෙනවා ඉතියෝපියාවේ සොමාලියාවේ වගේ. එතකොට මිල අඩු වෙනවා. ඒතර දේශීය පොල් තෙල් කර්මාන්තකරුවෝ වැටෙනවා.
වගාව මේ අර්බුදයට ලක් වෙනවා. එතකොට මේ වෙළඳ පොලේ මිල විකෘතිය නිවැරදි කරන්න රජය මැදිහත් වෙන්න ඕන. මේ වැරදි බදු සහන දෙන එක පාරිභෝගිකයේ නාමයෙන් මේවා දෙන්නේ. පාරිභෝගිකයා නම ඉස්සරහට දාලා තමයි මේ ආර්ථිකය වට්ටන බදු වංචා කරන වැඩේ කරන්නේ. සහන නාමයෙන්. සහන නෙමෙයි ඒවා සහන ලැබෙන්නේ මහා සමාගම් වලට. එතකොට අර වාමාංශික පක්ෂත් කියනවා බදු වැඩි කරන්න එපා කියලා සටන් පාටයක් ගේනවා. ඒ ගේන එක වෙනුවෙන් දර සමාගම් වෙනුවෙන් මහජනයා වෙනුවෙන් නෙමෙයි. ඒතර මේ ලනු කන්න නැතුව මෙන්න මේ වෙළඳ පොලේ මිල විකෘතීන් නිවැරදි කරන්න. ඒතර වෙළඳ පොළ වර්ධනය කරන්න නිෂ්පාදකයාට වෙළඳ පොළ වැඩිපුර ලබා දෙන්න කරන්න තියෙන ප්‍රධානම දෙයක් තමයි දේශීය නිෂ්පාදන ප්‍රචලිත කරන්න රජය මැදිහත් වෙන්න ඕන. මේ මාධ්‍ය ආයතන පාවිච්චි කරලා අපේ දේ හදාගමු, අපේ දේ කමු, අපේ දේ මිලදී ගනිමු කියන මතය. ඒක සමාජගත ඉන්දියාවේ එක හැමදාම කරනවා. හරි? එතකොට ජපානෙත් එහෙමයි. ජපානයේ අද ඔය ඉන්න තැනට ආවේ අර ජපන් බෝනික්කෝ කියලා අර ජපන් බෝනික්කා කියලා කියන්නේ කැඩෙන ඒවා. ඒවා බොහොම දුර්වල නිෂ්පාදන. හැබැයි මේ නිෂ්පාදන ඒ රටේ මිනිස්සු මිලදී ගත්ත නිසා තමයි අද ලෝකයේ විශිෂ්ට නිෂ්පාදන හදන්නේ. ඒතර ඒක රජයේ පැත්තෙන් කරන්න ඕනේ. ඊට අමතරව රජය තමයි රටේ ඉන්න ලොකුම මිලදී ගන්නවා. එහෙනම් රජය දේශීය නිෂ්පාදන මිලදී ගන්න ප්‍රමුඛතාවය දෙන්න ඕන. අර ජාවාරම්කාරයෝගේ කොමිස් කාර්යෝ ටෙන්ඩර් දාලා අර ආනයනික නිෂ්පාදන මිලදී ගන්නවට වෙනුවට කොස්සේ ඉදලේ ඉඳලා අනිකුත් සියලුම භාණ්ඩ දක්වා රජයේ එහෙම නිශ්චිත ප්‍රමුඛතාවයක් දීලා දේශීය නිෂ්පාදකයාට ඒ භාණ්ඩ මිලදී ගන්නවා නම් 2006 ඉඳලා මේ සටන අපි කරනවා. නමුත් අදත් නිලධාරීන් යටින් ගේම් ගහලා මේ චක්‍රලේඛන වෙනස් කරනවා. ඒක අනිවාර්ය කරලා නැහැ අද වෙනකම්. දේශීය නිෂ්පාදන වලට ප්‍රමුඛතාවය දෙන්න ඕන කියලා මිලදී ගැනීමේ මාර්ගෝපදේශ සංග්‍රහය තියෙනවා. හැබැයි අනිවාර්ය කරලා නැහැ. ඒතර ඔබතුමා නම් ආයතන ප්‍රධානිය ඔබතුමා ටෙන්ඩර් දානකොට ඒක කියන්නේ නැහැ. ඒතර ඔබතුමා කොමිස් එක අරගෙන අර ආනායක නිෂ්පාදනය මිලදී ගන්නවා, දේශීය නිෂ්පාදනය මිලදී ගන්න නැහැ. අද වෙනකම් මේ රාජ්‍ය නිලධාරී තන්ත්‍රය ඇතුලේ අපි මේකට අවුරුදු ගානක් සටන් කරනවා. ඒක කරගන්න බෑ. ඒකේ තරම් බලවත් ආර්ථික ඝාතක නිලධාරීන් පිරිසක් මේක ඇතුලේ ඉන්නවා. මේක කොයි ආණ්ඩුවවත් ඔවුන් බලේ ඉන්නවා. ඒ නිසා ඒවා වෙනස් කරගන්න ලොකු මහජන මැදිහත් වීමක් ඕන. හරි. ඒ නිසා මේ தත්ත්වය වෙනස් කරන්නේ කොහොමද කියලා ඔබතුමා ඇහුවා. ඒක අපි කතා කරමු. මේ මට මෙතුමට අවස්ථාවක් යන්න ඉඩ දෙන්න. සුමිත් මහත්මයා දැන් අපි අභියෝගයක් මැද ඉන්න එකක් වසංගතයක් මැද. ඒතකොට වසංගතය එක පැත්තකින් මැඩ ජය ගනිමින් තමයි ආර්ථිකයේ ඉදිරි ගමන තීන්දුව වෙන්නේ. එතකොට දැන් අපිට තව පැත්තකින් ගෙවන්න තියෙන ණය සහ ගන්න තියෙන ණය සහ සමග කොන්දේසි. දැන් මේ සියල්ල කළමනාකරණය කිරීමට ආණ්ඩුවට සිද්ධ වෙනවා. විශේෂයෙන් ජනාධිපතිවරට සිද්ධ වෙනවා. එතුමාගේ විශ්ව ප්‍රකාරව ආපු බලතලත් එක්ක මේවා කළමනාකරණය කරමින් ඉදිරියට යා හැකිද? ඔබතුමාගේ අන්තිම වටේ. දැන් ඔබතුමාගේ විශ්වාසය සහ ඔබතුමාගේ බලාපොරොත්තු විශ්වාසයක් තියෙනවා. අපි ඒ විදිහට රටේ ජනතාව වශයෙන් බලපෑමක් කරන්නත් ඕන. ඒ දේ කරේ සඳහා කළමනාකරණය කිරීම සඳහා. එහෙම නැති වුණොත් අර මෙතුමා කිව්වා වගේ ඕකේ ඉන්න ජාවාරම්කාරයෝ ඕක ඇතුලේ ඉඳලා වංගු ගහනවා. හැබැයි අද තියෙන මේක තමයි යථාර්ථය. ඔබතුමා කියන මේ අපි පටන් ගන්නකොට කිව්ව බිලියන 1.500කට එහා තියෙන අයවැය හැකියාවක් එක්ක අංක ගණිතය වැරදුනත් නැතත් ඒක එහෙම දෙයක් තියෙනවානේ. ඒතර ඒකත් තුළ තවදුරටත් ණය ගැනීමක් වෙලා තියෙනවා. තව සමහර වෙලාවට ඒ තත්ත්වය තුළ ජාත්‍යන්තර දේශපාලනික භූගෝලීය පිහිටීම මත තියෙන දේශපාලනික බලපෑම් ගොඩක් දේවල් එනවා. ඒ වගේම මේ කොවිඩ් කියන එකත් එක්ක රටේ නිෂ්පාදනය වැටලා ගියා වගේම විදේශීය නිෂ්පාදන රටවල් වල තියෙන අඩුපාඩු නිසා ඒවලට පුහුණ දීලා තියෙන සමහර දේවල් අපිට ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. උදාහරණයක් ගත්තොත් අපි යම් කිසි දෙයක් නිෂ්පාදනය කරන්න කියලා හිතාගෙන තියෙන දෙයකට අමුද්‍රව්‍ය සමහර වෙලාවට ඒවා වෙනදා වගේ නිදහසේ ගලා එන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා විශේෂ වශයෙන් බාධක ගොඩක් තමයි මේක අපිට මූල දෙන්න වෙලා තියෙන්නේ. හැබැයි මේ බාධක 100% ජය ගන්න බැරුණත් බාධක ජය ගන්නගෙන හුස්ම අරගෙන අර අපි කියන්නේ ෆ්ලෝට් වෙනවා කියලා අපි මේ ගිලෙන්නේ නැතුව ආර්ථික ගිනියම හා ඒක ඊළඟ අවුරුද්දේදී මීට වඩා ශක්තිමත් ආර්ථිකයට මීට වඩා ලිහිල්ව කටයුතු කිරීමේ හැකියාවක් අතපය දිගහැරීමේ හැකියාවක් ඇති කිරීම සඳහා මේ තියෙන අයවැයෙන් දීලා තියෙන ටික උනත් හරියට කෙරුවොත් යමක් ඊළඟ අවුරුද්ද තුල සාක්ෂාත් කරගත්ත හැකි කියන ධනාත්මක සිතුවිල්ලෙන් තමයි මම කතා කරන්නේ. ඒක හැබැයි ලෙහෙසි නෑ. එහෙත් ඒක සමස්ත ජනතාව ජනතාවගේ සමස්ත ජනතාව එහෙ කළ හැකි කියන
ස්ථාවරක හින්දා වැටකරොත් මේක ජයගත හැකි. ස්තුතියි ඔබගේ අවසාන මටේ නිමවුණේ වසන්ත බණ්ඩාරනායක ඔබගේ අවසාන මටේ දැන් කාරණා කීපයක් එනවා. එකක් තමයි ජාත්‍යන්තරව සංවේදීව නැත්නම් ගෝලීය ආර්ථික ක්‍රියාවලියත් එක්ක ගමන් කළ යුතු වෙනවා ශ්‍රී ලංකාවට. එක හොඳේ එක තත්වයක්. මෙම තත්වය පවත්වා ගනිමින් ඔය කියන්නා වූ ජනතා හිතවාදී අයවැයක් බවට මේ පත් කර ගැනීම සඳහා හෙට සිට අපි කුමන දිශාවකට ක්‍රියා කළ යුතුද? කුමන දිශාවට අපේ සංවාදය දියුණු කරගත යුතුද? මොකද්ද ඒ අභියෝග ජය ගන්න තියෙන පාර? මේ අයවැය සමස්තයක් ලෙස අපි සුබවාදී මේකේ යම් දිශාවක් පෙන්වනවා. ආණ්ඩුවේ අභිලාෂයක් තියෙනවා මේ රට නිෂ්පාදන ආර්ථිකයකට ගෙන යන්න ඕන කියන මේ අභියෝග වලට මුහුණ දෙන්න ඕන කියන අපේක්ෂාව ආණ්ඩුව තුළ තියෙනවා කියලා මේ අයවැයෙන් පෙන්වනවා. ඒක පදනම වෙලා පේනවා. ඒක සුබවාදී. ඒක ගැන කිසි ගැටලුවක් නැහැ. ඒතර මේ මාර්ග බාධක ප්‍රමාණයක් තියෙනවා. මේ මහා සමාගම් විසින් එහෙම නැත්නම් මේ රාජ්‍ය තන්ත්‍රය තුළ සිටින ආර්ථික ඝාතක නිලධාරීන් දීර්ඝ කාලයක් තිස්සේ මේ අටවලා තියෙන උගුල් ලෝක බැංකුව මූල්‍ය අර්මුදල. ඒතර මේ මාර්ග බාධක පැනලා ගිහිල්ලා අභිබවා මේක හරි පාරේ අරගෙන යන්න මහා නායකත්ව පෞරුෂයක් ඕන. ඒක ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට තියෙනවා. ඒක අපිට තියෙන විශාල වාසියක් පූර්ව කොන්දේසියක් සැපිරිලා තියෙනවා. කවුරු මොනවා කිව්වත් මම මේක කරනවා කියලා හිතලා අදිෂ්ඨානයෙන් කරන්න නායකත්ව පෞරුෂය එතුමාට තියෙනවා. ඉතින් අවසනාවකට එතුමාට ලැබිලා තියෙන දායාදය මෙන්න මේ වසර 30 ගණනක් තිස්සේ වැඩබැරි නිලධාරි තන්ත්‍රයක්. අපි 70 දශකයේ හිටපු මේ මහා උස් නිලධාරීන්ට එක්ක බැලුවොත් අද ඉන්නේ අඟුටු පිට්ටෝ. මම අවංකව කියන්නේ. ඒක ඔප්පු කරන්න පුළුවන්. 70 දශකයේ අනපනත් වල තියෙන දියුණු ලෝකයේ විශිෂ්ටතම අනපනත් රාමු අපේ රටේ තියෙනවා. පොල් වගාව ගත්තොත් පොල් සංවර්ධන මණ්ඩලය, පොල් වගා මණ්ඩලය, පොල් පර්යේෂණ ආයතනය. මේ තුනෙන් ඒ සමස්ත කාර්යභාරයන් ආවරණය වෙනවා. තේ වගාව තේ මණ්ඩලයෙන් ඒක පාලනය කරන්න අවශ්‍ය නියාමනය කරන්න. මේ හැම දෙයකටම නියාමනයට නිෂ්පාදනයේ සහාය දෙන්න පර්යේෂණ ආයතන. මේ මහා විශාල පද්ධතියක් ගොඩනැගුවා මේ 70 දශකයේ හිටපු නිලධාරී. අද ඒ තියෙන දේවල් ක්‍රියාත්මක කරගන්න බෑ. අද පශු සම්පත් මණ්ඩලයේ පනත හදලා එදා මේ පොල් වතු ටික දීලා අක්කර 50000කට කිට්ටුව මේ සත්තු හදලා මහජනයට දීපන් කියලා මේක තෝරපු නිලධාරීන් එදා ඒක කරා. එදා ඒක ආරම්භ කරා. හැබැයි අද ඉන්න අයට මේ පොල් ටික කඩාගෙන කාලා වත් මේ ආයතනය ගෙනියන්න බෑ. පාරේ යන අයට තේ විකුණන අනම්මනම් විකාර කර ඉන්නවා. මේ වැටලා තියෙන තැන. මේක වෙනස් කරන්න මේ නිදහස් අධ්‍යාපනයෙන් ඉගෙන ගන්න මිනිස්සු මේ රටේ මේ මහජනයට වග වෙන්න ඕන. මේකට ලොකු සමාජයෙන් බලපෑමක් එන්න ඕන. ඒ විනිවිද භාවය අවශ්‍යයි මේ තීන්දුව తీරන වලදී. මම කියන්නේ ජනාධිපතිතුමාට උපදෙස් දෙන්න යනව නෙවෙයි. මම කියන්නේ ආණ්ඩුවට මේකට මූණ දීමේදී මේ දුවන්නේ නැති මැෂිම කරකවන්න අත දාලා මොකද්ද කරන්න ඕන කියලා කිව්වොත් ප්‍රධානම උපාංගයක් තමයි විනිවිද භාවය. මහජනයා සමග සංවාදේ. මේ හැම දෙයක්ම මහජනයා එක කතා කරන්න ඕනේ. මාර්කිපු පැරටෝ ගෙනියාය වැඩිම බලපෑම තියෙන දේ. අපේ ආහාර වෙළඳපොළ ගත්තොත් ආහාර වර්ග 3ක් තමයි වැඩිම බලපාන්නේ. මොනවද? සහල් සහල් වලට තරඟකාරී තිරිඟු පිටු වෙළඳපොළ. කෑමට ගන්නා තෙල් වෙළඳපොළ. කිරි පිටි වෙළඳපොළ. මේ තුන හරියට කළමනාකරණය කරත් පවුල් ලක්ෂ 25ක විතර මිනිසුන්ගේ ජීවිත වෙනස් වෙනවා. ආර්ථිකයේ පැතිකඩක් වෙනස් වෙනවා. මේ හැම දෙයක්ම පොඩි දෙයක කහ කැල්ලයි ලුණු බිකයි ඔක්කොම වෙනස් කරන්න යන්න ඕනේ නැහැ. ඒවා වෙනස් කරන්න ඕනේ. ඒවා සම්බන්ධයෙන් ලොකු මහජන සංවාදයක් නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. ඒතර මේ පනවන බදු සම්බන්ධයෙන් මේක පනවන්නේ මේ ගාන ආව මිල මට්ටම මේක අපි මේ ගානට මේක කමු. එතකොට ගොවියාට මේ මුදල ලැබෙනවා. ඒක හරියට මහජනයාත් එක්ක කතා කරනවා නම් මේ නිලධාරීන්ට ගේම් ගහන්න හම්බෙන්නේ නැහැ. මට කෙටි ප්‍රශ්නයක් අහන්න ඉඩ දෙන්න. දැන් අතෙන් පුරෝකථනයක් නිර්මාණය වෙමින් තිබෙනවා. මේ අයවැය හිගයක් ඇතුලේ ලොකු ණය ප්‍රමාණයක් ගන්න නියමිතව තිබේවි. එම ණය ඇතුලේ නැවත MCC වැනි ගිවිසුම් වලට අපි පාර හදාගන්නේද වගේ කියන සැකයක් මිනිස්සු අතර යම් කසුකුසුවක් ඉදිරියට එන්න පුළුවන්. ඒ ගැන නෑ එහෙම වෙන්න අවශ්‍ය නෑ. අපේ ණය බරක් තියෙනවා. නමුත් අපිට සහන පොලියට ණය ගන්න ඕන තරම් අවස්ථාව තියෙනවා ලෝකේ. ණය ගන්න නැතුව ඉස්සරහට යන්න බෑ. අපි දැන් ව්‍යාපාරිකයෙක් වුණත් පුද්ගල ව්‍යාපාරයක් වුණත් ණය ගන්න ඕන. ගැටලුවක් නෑ ඉස්සරහට යන්න. දැන් මේ සමහර අය කය ගහනවා මේ කළු සල්ලි සුදු කරනවා මේ සහන දීලා කියලා. කළු සල්ලි සුදු කරන්න ඕන. නැත්තම් කළු සල්ලි කළු විදියට තිබුණොත් ඒත් මේ ආර්ථිකයට ඔවුන් ඒ හානිය කරනවා. අන්නම් පෙරේරා මහත්තයා මුදල් නෝට්ටුව වෙනස් කරලා ඒ කළු සල්ලි සුදු කරන්න ක්‍රියාමාර්ග ගත්තා එදා 70 දශකයේ. මෝඩි මහත්තයා මේ පහුගිය අවුරුදු දෙකකට කලින් ඒ වැඩේ කළා. ඉතින් ඒ නිසා මේ වෙළඳ පොලේ තියෙන කළු සල්ලි කළු විදියට දෙන්නේ නැතුව
ඒක නීත්‍යානුකූලව කරලා රට ඇතුළට ගන්න ඕන. මේ අයවැයේ තියෙන යෝජනාව හොඳයි. ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ නිසා මේ තීන්දුව తీරන බය නැතුව ගන්න ඕන. එහෙම නැතුව මේ වෙනස මේ හැරෝම කරන්න බෑ. ආර්ථික ඉදිරි මඟ රඳා පවතින්නේ ඒ පිළිබඳව අප විසින් කරනු ලබන සංවාදයේ ගුණාත්මක භාවය මතයි කියලත් අපට යම් වෙලාවක හිතා ගන්න හැකියාව තියෙනවා. මේ සියලු දේවල් විනිවිද භාවයෙන් ආණ්ඩුවට වගකීමක් තියෙනවා. අධිකාර ජනාධිපතිතුමන් ප්‍රමුඛ රජයට වගකීමක් තියෙනවා. ජනතාවට හිතකර ජනතාවගේ අනාගත පැවැත්මට හිතකර ක්‍රියාකාරීත්වයක් වැඩපිළිවෙලක් උපාය මාර්ග සැලැස්මක් මෙවර අයවැය පිටිපස්සෙන් නිර්මාණය කරන. ඒක තමයි අපි හිතන්නේ සැබෑ ජනතා හිතවාදී අයවැයක් කියලා. හැමදාම විවෘතයි බොහෝ දෙනෙක් අප සමග රැඳී සිටියා. ඔබට ස්තුතියි. ඒ වගේම අපි කැමති මෙවර අයවැය හා දේශීය ආර්ථික ඉදිරි මඟ පිළිබඳව සංවාදයේ පෝෂණය කරන්න සහභාගී වුණ දේශීය ජාතික ව්‍යාපාර ප්‍රධාන ලේකම් වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්මයා බෙහෙවින් ස්තුතියි සංවාදයේ පෝෂණය කරාට. ආයෙත් දවසක හමු වෙමු. එතකම මව්බිම ලංකා පදනමේ අධ්‍යක්ෂ වෛද්‍ය සුමිත් වනයාරච්චි මහත්මයා ඔබ සංවාදයේ පෝෂණය කරන්න දායක වුණා. බොහොම ස්තුතියි. ආයෙත් දවසක හමු වෙමු. හිතතුනි අපි යහපත් බලාපොරොත්තු ඇතුවයි හමුවන්නේ. අපි සමුගන්නෙත් යහපත් බලාපොරොත්තුවක් ඇතිවයි. එනිසා අද දවසට අපි කැමති ඔබෙන් සමුගන්න. ඔබට ජයග්‍රාහී හෙට දවසක් ප්‍රාර්ථනා කරනවා. හැබැයි අපිට වගකීමක් තියෙනවා. ක්‍රියාකාරීත්වයේ සමග දියුණු සංවාදයක් මහජන සංවාදයක් රට තුළ නිර්මාණය කරන්න. අපි ගිහින් ඔබට ජයග්‍රාහී සුබ සතියක්.